So පුතේ grade 10 English medium science theory class. Right? Okay. ඉක්මනට කපා ගන්නවා වින්දියා. පුතේ කියලා තියාගන්න බෑ නේ පොදු ටික නේ හරි පුතේ. Right, nice පුතේ. It's called a dress code. So. වත් පුතේ නියමිත කපන් ගන්න කිව්වා. කපන්න එපා කිව්වා නේ පුතාට. නියමිත කපන්න නැතුව කපලා ඉන්න කිව්වා නේ. නේද? හපන එක නැවැත්තුවා. හපන එක නෙමෙත්තුවා. දැන් පෑන් හපනවා නේ. එහෙමද? ඒක නවත්තන්න ඕනේ යන්නේ. Okay. කොබන අද අලුතෙන්ම අපේ raise hand දාන්න බලන්න පුතේ. Who are the new students පුතේ? Can you use your raise hand option? Sir, ඔව්. sir පෑන් හපන එක නවත්තන්න කියලා කිව්වම පැන්සල් හපන්න ගනි. පැන්සල් හපන්න ගන්නවා ඒකත්. right. කොබන පුතේ අදම අලුතෙන් අපේ raise hand දාන්න පුතේ. කො GNI නම්බරේ සමහර අයගේ නෑ පුතේ. ඒකත් දාගන්න 9 අන්තිමට. 9 කොටස් 2යි LMS එකේ ස්ටුඩන්ට් නම්බර් එක 9 අන්තිමටම. ඒකත් දාගන්න පුතේ. හැමෝම නැත්නම් මට ඇටෙන්ඩන්ස් මාක් කරන්න බෑ. කොබන් අලුතෙන් ආපේ රේස් හැන්ඩ් දාන්න අලුතෙන් ආපුවට තියෙනවා GNI නම්බර් එක. අනිත් අයට තමයි නැත්තේ. පරණ අයට. තව කවුද අලුතෙන් ආවේ? කොහාද නිවුස් සර් අපිට පුරුදු වෙලා තියෙන ඉස්සර සිස්ටම් එක විතරයි. ඒක. ඒකද? Okay. එක්කෙනාට තව මන් දෙකට ගොඩක් අය ඉන්නවා. Okay, Senudi. Welcome to the science class. Right? Okay. පුතේ අනිත් අය කියන්නේ පැති කීයක්ද පුතේ CR? You also welcome to science class again. Right? Okay, after a long time. Right? කොහොමද පැති කීයක්ද පුතේ මුල පාඩමේ ඉඳන්? කියන්නේ මේ පළවෙනි පැති දෙකේ ඩිසයින් එකේ ඉඳන් කීයද ඔක්කොම? CR පැති කීප දෙනෙක් කියන්න බලන්න පුතේ. කැමරා එක ඔෆ් කරන් දෙන්න එපා. ඔව්. right බලන්න පුතේ. සර් ඩියුරේෂන් එකට නැතුව මේ පාඩම් ටික 15ක් ගියා. 15ක්. okay. තව කියන්න පුතේ. The video I will surprise the Okay. I didn't go the karate class. Okay, good. Alisha, right. Then I can't switch on my video because camera is broken. Gimanya, have to fix it soon පුතේ. ඒ ගිමන්නේ. මන්ට හදාගමු නැත්නම් තව එකක් ගමු. Right. then පුතේ බලන්න පුතේ one cafe දැන් නම දාගන්න පුතේ. එදලා shop එකද? මොනවද තියෙන ice cream ද? දාන්න පුතේ one cafe නම හදාගන්න. Right. හරි. Okay. කොහොමද හැමෝම බලන්න? අක්කර පුතේ මේගොල්ලෝ වීඩියෝ ඔන් කරගෙන ඔක්කොම ඇද එන්න වෙලා යන. බලන්න. right. ගිමන්‍ය විතරයි දාලා තියෙන හේතුව. අනිත් හැමෝම වීඩියෝ ඔන් කරගන්න පුතේ ඉක්මනට. නැත්නම් හේතුව දාන්න ඕනේ. කො ජෙහාන් දුලන්‍ය එසඳු නිහාරා පෙන්නින්න පුතේ. right. නිලුක්ෂි ඉන්නවනේ කොහමද ආයෙ අතොස්සන අද අලුතෙන් ආපු අය. අද පළවෙනි දවසේ වෙන අය කවුද රේස් එකෙන් දාන්න බලන්න. ඉක්මනට. හරියට. Senudi ඉන්නවා. තව කවුද? right. okay. low hand කරගන්න පුතේ. all the new student පුතේ better to leave 20 sites. leave 20 sites. පැති 20ක් තියාගන්න. වැඩි වුණාට කමක් නැහැ. මදි වුණොත් තමයි ප්‍රශ්නේ. you need a CR book and don't use the paper class book. you have to use separate book for the paper and another book for theory class. Both should be CR. leave 20 sites. it means 10 pages. 10 pages. පැති 20ක් තියන්න. right. One පුතේ. right. and what is the last topic we wrote පුතේ? right. what today? Experiment. Identification of war. Right. Identification of water in biomolecules. Right. Okay. then පුතේ that's අපි අර මේ වතුර මේ අතගාලා මේ කටේ දාන්නේ. පන්න හරි. කටේ දාන්න නැතුව දැම්මේ නේ මොනවද දැම්මේ කියන්න බෑ. but we put පුතේ cobalt chloride or copper chloride. anhydrous cobalt chloride and anhydrous copper sulfate. okay. උමන්ද ඉන්නවනේ අද තමයි මූණ සම්පූර්ණයෙන් දැක්කේ. ඒක නැත්නම් ඔළුව එතනේ වෙයි. දැන් හොඳවම තියාගන්න. right. so water ඉවරයි පුතේ. මං හිතන්නේ නෑ මිනරල්ස් උත් අපි කරා නේ පුතේ නැද්ද? මිනරල්ස් කරේ නැද්ද තාම තියරි ක්ලාස් එකේ? නෑ නේ. right. we discussed about the four specific property of water no පුතේ in this class. yes no?
Yes, Right. sir. And Yes, sir. finally we Yes, sir. discuss about the experiment for water, and we discuss the experiment for identification of carbon, no Pute, in here, and nitrogen also, no, right? So we finished that part, Pute. So we have to discuss about minerals and vitamins, right? So write a subtopic, everyone. Minerals. A subtopic minerals. Hurry up. පැති 20ක් තියාගන්න ඔලුතෙන් ආපුවා. Minerals. Okay, Jehan. දැන් ජෙහාන් ගොඩ දවසකින් ඉඳන් කියන්නේ පුතේ camera is not working කියලා. ඔන්ලයින් ක්ලාස් කරනවා නම් කැමරා එකක් හදලා ගන්න ඕනි පුතේ. කැමරා එකක් ගන්න එක පාඩුවක් නෙමෙයි, ඉගෙන ගන්න දෙයක් හින්දා. ඒ නිසා ගුරු නිවසේ ක්ලාස් වෙනවා නම් වැඩ කරන මයික් එකක්, කැමරා එකක්, හොඳ ස්ටේබල් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක්. ඔය තුන හදා ගන්නම ඕනි පුතේ අනිවාර්යෙන්. ආයි දාන්න බෑ ඔය හේතු. හරි? Right. බලන්න. Minerals. ගන්න පුතේ. So put a red star and write with your blue pen. If they ask what are minerals, you can write like this. Put a red star and write with your blue pen. Minerals are important as minerals are important as minerals are important as a nutrient constituent, important as a nutrient constituent to maintain the life process of organism. Nutrient constituent to maintain the life process of organism. The life process of organism. Continue the life process of organisms. Right? So these are important as nutrients constituent to maintain the life process of organisms. Right? Same, these are elements, but it is main nutrition type. Okay. Right. Then pute right, put a blue color point and write. There are two types of minerals. There are two types of minerals. There are two types of minerals. Right, black pen. Alpanian lian pute ilang rule. Sir. There are two types of minerals. Pute kiyanne. Sir, mom connection issue ඔබ පුතේ minerals කියලා ලියුව පුතේ ඊට පස්සේ rule හතරක් වගේ තියාගන්න. Right? Leave 4 rules. Right. Sir, දැන් මේකට වෙනකන් 6ක් ගියා. 6ක් ගියා. එහෙනම් 6ක්ම තියාගන්න පුතේ. Right. Okay. රතු දැන් පුතේ අපි මෙහෙම ලියමු කළු පෑනෙන් ලියන්න. macro element නැත්නම් ලියන්න පුතේ. two types එක දැම්මනේ මම කළු පෑනෙන් ලියන්න එපා. මෙහෙම දාන්නකො there are two types of elements. So put another blue color point and write. Put another blue color point and write. The elements needed in higher amounts are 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 known as macro elements. Higher amounts are known as macro elements. Known as macro elements. And the elements needed in small amounts are. And the elements needed in small amounts are. And the elements needed in small amounts are known as trace elements. Small amounts are known as trace elements. Known as trace elements. Right. Hesundu puthiya penne inna ko Basit Chaturya turn your video puthiya hariya off karan inne ba video එක. Right. Okay Nilukshi. Okay no? Right. Yes, sir. Right. Yes. So the elements needed in higher amounts to our body is known as macro, and the elements needed in small is known as trace elements. Macro and trace. Actually, these are elements with like copper,
zinc, iron, they absorb to our body as a nutrient. පෝෂ්‍ය පදාර්ථයක් විදිහට මූලද්‍රව්‍ය උරා ගන්නවා පුතේ. ඒවට තමයි මොනවා කියන්නේද? Minerals. khනිජ ලවණ කියන්නේ. ඒවට තමයි. Right? Okay. Then පුතේ, put a blue color point and write 7% of the body weight is minerals. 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 67ක් තියෙනවා පුතේ මොනවද? minerals අපේ ඇඟේ. ඊට පස්සේ ඕකෙන් වැඩිපුරම තියෙන පුතේ ලියන්න මෙහෙම. right මේ කියන්නේ පුතේ මෙහෙම. මෙහෙම ලියන්නකෝ. Another blue color point, the most abundant minerals in our body is the most abundant elements in our body is the most abundant element in our body is calcium and phosphorus. The most abundant elements in our body is calcium and phosphorus. Calcium and phosphorus. Calcium and phosphorus. Calcium and phosphorus. Right. Calcium and phosphorus එක තමයි පුතේ වැඩිපුරම තියෙන්නේ. හරිද? Okay. Sir, the most abundant element in In our body is calcium and phosphorus. Calcium and phosphorus. Thank you, sir. හරි. Okay. පොද කට්ටිය ඇවිල්ලා විභාග ඉවර වෙලානේ. කලින් ආවේ නෑ. වීඩියෝ බලලා තියෙන්න ඕනේ. වීඩියෝ රෙකෝඩින්ග්ස් බලලා කම්ප්ලීට් කරලා තියෙන්න ඕනේ. හරිද? Right. Then පුතේ, now we have to discuss them one by one. What are the functions of them? What are the deficiency symptoms? Right? බලමු මේක පුතේ මම පොඩ්ඩක් explain කරන්නම්. ඔයගලන්ට මේක අපි ලියමු වෙනම විදිහකට. බලන්නකෝ. දැන් බලන්න මෙහෙම ලියන්නකෝ sub topic එකක්. Functions of mineral, black pen, use your black pen. Functions of minerals and functions Sir, of table එක ගහගන්නවද? නෑ නිකන් ගහන්න එපා පුතේ දැන්. Functions of minerals in human body and deficiency symptoms of them. And deficiency symptoms of them. Functions of minerals and deficiency symptoms of them. මානව ශරීරයේ තුල khනිජවල කාර්ය සහ ඌනතා ලක්ෂණ. Deficiency symptoms. Right. මිහිලි දැන් දාවේ පුතේ. කෙත්මි, කෙනුල, උනිති ඔක්කොම පරක් වෙලා දාවේ. බලන්න අපි දැන් පැති භාගයක් වගේ ලිව්ව පුතේ. වීඩියෝ on කරන් ඉන්න. මන්ට එන්න ඕනේ අම්මෝ. Excuse me, sir. Yes. I'm a student, You are new student. Can you use the raise hand option puti? but I have paid. Should Yeah. I watch the video and join to live classes or? But puti, no, you can continue here puti. Can you use the raise hand option? Okay, sir. Okay. Tahu kau dalutin ini ya, ita kaling kiwa ikenik. So puti, I can't see you. You know, mang kata kari puti. So why puti no need to watch the recordings? You leave some sites no puti. Eh, senu di නෙමෙයි කතා කරේ. No, sir. No, කවුද පුතේ කතා කරේ? What's your name පුතේ? සෙනුදී okay. Oh, ඉතින් අලුතෙන් ආවේ කවුද පුතේ? I can't. Sir, I'm You, what is your name? Mihili. Mihili. Okay, puti. I can't see you. Ah, here. Can you turn on your video, puti? Right? Okay, it's okay. Welcome to the science class. But this is your second day, no, puti? No, first day. You participate for the paper class, no? Yes. Ah, that's the reason. Once again, puti.
So here no need to put, you have to leave 20 sides. පැති 20ක් තියාගන්න පුතේ, but don't use the paper class book. Here you have to use another separate CR book. Okay, and leave 20 sides, and by watching the recordings all the new students can complete the past lessons. Recording බැලුවා කියන්නේ class එකේ live හිටියා වගේ තමයි, හැබැයි ගානට බලන්න ඕනේ. Right, පුතේ, now put the subtopic functions of minerals in human body and deficiency symptoms of them. Right, now we have to discuss about the elements, functions, deficiency symptoms. දැන් මේකේ පුතේ මම ඔයගලන්ට paper class එකේදී මේ chart එක ගහලා කෙටියෙන් දුන්නා. දැන් ඒකමයි මේකේ ලියන්න එපා. textbook එකේ ටිකක් දිගට තියෙනවා. paper book එකේ මම මේක summarize කරලා දුන්නා. ඔයගොල්ලෝ විදිහක් කල්පනා කරන්න. මේකට short note එකක් මම කොහොමද ගහන්නේ කියලා. බලලා ඔයගොල්ලෝ ලියන්න මේ තියෙන ඔක්කොම details ටික. දැන් නෙමෙයි මම ඉඳ තියන්න අඳින්න ඕනද? ඔව්, අඳින්න වටේට අඳින්න හරි මොකක් හරි you can decide it. නිසා මම මේක දෙන්නේ ඔයගොල්ලෝ තනියෙන් හිතලා මේ details ටික නිකන් වගුවක් විදිහට මේ normal හැම එකම තියෙනවා textbook එකේ. මේ වගුවම summarize කරලා දුන්නා paper class එකේ. දැන් theory note එකේ ඔයගොල්ලෝ මේ detail ටිකම කැමති විදිහකට දාන්න තියෙන පොතට. ඔයගොල්ලෝ කැමති විදිහ මේකම කරන්න එපා. මේකම කරන්නත් එපා, paper class එකේ කරපේ කරන්නත් එපා. වෙන විදියක්. හිතලා දාලා තියාගන්න මම බලන්නම්. ඉඳ තියාගමු. සාමාන්‍යයෙන් පැති දෙකක් හෝ පැත්තක් තිබ්බට කමක් නැහැ. ඕගොල්ලන් ඩිසයින් එක අනුව නැත්නම් පැති දෙකක් මාලලා, කොළ දෙකක් මාලලා දාන්නත් පුළුවන්. ඔයගොල්ලෝ ඩිසයිඩ් කරන්න. දැනට මම මේක ඩිස්කස් කරන්න අහගෙන ඉන්න පුතේ. right. බලන්න potassium. So controls the ionic balance of the fluid in the cells. So we know that putte, there are some cover called cell cover that is known as plasma membrane. We all are consist with cells, no? So in the cells there is a cover and it controls the fluids in the cells putte. The input and output of the cell controlled by potassium. මොනවද cell එක ඇතුළට ගන්නෙ, මොනවද cell එකෙන් අයින් කරන්නේ, control කරනවලු potassium. For the activity of heart and muscles, essential potassium. ඔය දැකලා potassium ඔය දෙනවත් එක්ක සමහර වෙලාවට heart patients ලට එහෙම potassium එක්ක කන්න එපා කියනවා, නැත්නම් කන්න කියනවා. ඇයි? Because it totally control the activity of කෞශල් සර් අයකන යාළුවෝ දෙන්නේ කැලස. ඔයා දන්න කසල්? ඒක කලින් පන්ති ඇවිල්ලා තියෙනවනේ. අන්තික නේ. ලයින් එක ගියා. අන්න හිරුනි ෂයිනි නේ. අන්න ඒක ටක් ගාලා කිව්වස. දැන් එනවා ෆිසිකල්. ඈ ළඟට ඇවිල්ලා. එයාත් එනවලු. ඔව් එනවලු. right. බලන්න. එතකොට Excuse me sir. yes පුතේ. දැන් මම එදා කිව්වනේ අර මේ විටමින් C එහෙම කාලා අර මේ දඟලන්න හොඳ නැහැ. එහෙම කතාවක්. ඔව්. ඒ විටමින් C නෙවෙයි සර් ඩිරෙක්ට් කැල්සියම්. ඒකනේ තා පොඩ්ඩෙන් අපි කාලා දාගන්න තු ඉන්නවනේ. දැන් කාලා දාගන්න. හරි. කමන්න නැහැ පුතේ හරි. එහෙම එකක් තිබ්බ මොකක් හරි එකක් තියෙනවා එහෙම එකක්. අරත් මතක නැහැ මොකක්ද කියේ. මොකද්ද පුතේ කිව්වේ කැල්සියම්ද? ඩිරෙක්ට් කැල්සියම්. තෙහන්සා කොහෙද ගියේ පේන්නේ ඉන්නේ පුතේ තෙහන්සා? වීඩියෝ ඔෆ් කරන්න නැතුව. කො විශාලි පේන්නේ ඉන්නේ පුතේ ඉතින් කො. මන්ට. එසඳු මට හේතුව දැම්මද? විශාලි කොහෙද යන්නේ නැහැ ඔය. තෙහන්සා පුතේ ඔන් කරන් වීඩියෝ. කොහොද ඔෆ් කරන්නේ? ඔෆ් කරන්නේ. right. Then with the transmission of nerve impulses. What are nerve impulses? Nerve impulses mean the signals created by the brain and the spinal cord that is transmitted through our nerves. There is some structures same like the wires, and the impulses mean some what current, small current putte that was created by our brain. Right? If you need to raise hand, first brain should pass the signal to the hand, then we can raise the hand with it. Right? So these nerve impulses are the signals created by brain or the spinal, not spinal cord, yes, spinal cord. Right? Vertebral column is skeletal, no, but spinal cord, and these are the some signals to control the body parts.
So it's supporting the potassium, supporting the transmission of nerve impulses throughout the body. Right. Then if it is not, or the concentration of potassium low, what happened? We call it deficiency symptoms. Unata lakshana. So but if first it supporting the activity of heart, then what happened? Weakening of muscles and heart. Here activity of heart and muscles. So if it is deficiency is what? Weakening of muscles. Psychological disorders. Psychological disorders එනවා පුතේ එක එක මානසික ව්‍යාකූලතාව. එක එක ඒවා තියෙන පුතේ මානසික. Excuse me, sir. Yes. Sir, අපේ ඉස්කෝලේ sir මේ පන්ති පිරිමි ළමයි පිස්සු නටනකොට අපි කියන්නේ මේ potassium disorder කියලා. හරි පුතේ potassium disorder තමයි. හරි. අන්න ඒ වගේ තමයි හරි. මනස පිස්සු නටනකොට ඒවා අඩු වෙලා වෙන්නත් පුළුවන්. හරි. right. කැමරා ඔෆ් කරන්නේ ඒ නිසා වෙන්න පුළුවන්. right. බලන්න. okay. කො සෞභාග්‍ය ඉන්න පුතේ මේ අලිෂා. දාන්න කොහේ වොෂ්රූම් ගිහිල්ලා තියෙන්නේ. Sir, ඔව් පුතේ කියන්න. මම හැමදාම sir, for the activity of heart and the muscles කියන එකේ දැන් මේ weakening of muscles deficiency එකට ඇවිත් තියෙනවා. එතකොට cardiac muscles වලටත් බලපානවද? බලපාන පුතේ muscles කිව්වම ඔක්කොම. ඒතර cardiac muscles කියන්නේ muscles in heart. ඒකත් හරි. තුනේ තියෙන විදිහම ගමු. Then sodium activates enzyme is supporting the function of enzyme. Then what is the function of enzyme? Breaking down of food. What putte? Breaking down of food. Not only that, that is one example. Then what is Increase the biochemical reaction. yeah, increase the rate of the biochemical reaction. That is the main function. For that, it's supporting the enzymes. Okay, never mind. Right. Then to maintain constituent of digestive juice. In digestive juices, it have sodium. To maintain constant osmotic pressure in cells. Osmotic pressure means the pressure created by water inside the cell. Right? So how to control that water pressure? Because sodium can control it. If the sodium concentration is high, we need to drink more water. If it is low, right, we no need to drink more water like that. Sodium can control the water pressure inside the cell. The water pressure is known as osmotic pressure. Then transmission of nerve impulses. Same. උඩේකෙත් තිබ්බා. දැන් මේක නැති වුණාම මොකද වෙන්නේ පුතේ? Respiratory disorders. ශ්වසන අපහසුතා. Cramps. Cramps ඇවිල්ලා තියෙනවානේ සනීපයිනේ. Right? කෙන්ඩ පෙරලෙනවා කියලා කියන්නේ nausea. Nausea කියන්නේ මොකක්ද? කැවටිල්ල කන්න බෑ වගේ. කැල්ල ගන්න උගුරට එනවා. සිංහලෙන් කියන්නේ ඔක්කාරේ. උගුරට එනවා එහෙම. හරිද? Diarrhea කියන්නේ අපේ ඒ ඔස්ට්‍රේලියාවේ දිවාවද? ඒක වොෂ්රූම් එකේ පදිංචිලා ඉන්නේ නේද? අන්න පදිංචි වෙන්න ඕනේ නැහැ පුතේ. ඒ පදිංචි වෙන්නේ අනිත් පැත්ත. ඔය කියන්නේ වොෂ්රූම් එකට ගිය ගමන් ආපහු එන්න පුළුවන්. ඇයි එච්චර වෙලා යන්නේ නැහැ. ලේසි පදිංචි වෙලා ඉන්නේ තියෙන බඩ වේලුවාමනේ පුතේ. මේක බඩ පාචනය. බඩ එළිය යනවා. හරිද? diarrhea. අරක මොකද්ද? මේ වතුර නැති කියන්නේ dehydration. Dehydration. මේක වෙන්නේ අනිත් පැත්ත. Yes. Sir, අජිනමෝටෝ වල තියෙනවා නේද sodium? ඔව්නේ පුතේ. අජිනමෝටෝ වල සෝඩියම් තියෙනවා. අර තියෙන අජිනමෝටෝ කියන්නේ මොකද්ද? මොනෝසෝඩියම් ග්ලූටමේට්. අර නමේම තියෙන්නේ. නේ? සෝඩියම් තියෙන හින්දා තමයි මොකද වෙන්නේ පුතේ? දැන් ඒක කාලා සෝඩියම් ඇබ්සෝබ් වුණාම if the body concentration of sodium is high, so we have to drink more water. මට වෙලා ඇති සාමාන්‍යයෙන් කඩෙන් කාලා තියෙනවා. ඔය මොනවා හරි artificial tasters අනම්මනම් දාපුවා කෑවොත් මොකද වෙන්නේ? වතුර තිබහයි. අන්න වෙලාවට හොඳයි ඊට පස්සේ වතුර බොනවා ඉවර යන්නේ. ඒයි අරක නියුට්‍රල් කරන්න එපා. That's the reason. Right? Because sodium right is controlling what? Here with it. Osmotic pressure. Right. Then magnesium. Constituent of bones and teeth. To control nerve activity again today, skeletal muscles, there are type of muscles, skeletal muscles. Actually it also like transmission of nerve impulses, we call it, but we write like this, to control the nerve activity. Then
help in metabolic activities. Metabolic mean පුතේ the total chemical reactions happen in our body, so it is controlled by magnesium, right? Metabolic activities, metabolic reaction mean පුතේ the chemical reaction happen in our body. Yes පුතේ. මේ ටික ලියා ගන්නවනේ. නෑ පුතේ මං කිව්වේ වෙනම ඕගොල්ලෝ ගෙදරදී ලියන්න ඕනේ වෙනම chart එකක් විදිහට වගුවක් නෙමෙයි. ඕගොල්ලන් කැමති විදිහට short note විදිහට දාන්න. මම බලන්න අනිත් දවසේ. Okay අශේන් ලුතික. Okay. Okay. Right. ඉන්නවනේ ඔක්කොමල. පේන්නේ ඉන්නේ සිහියෙන් ඉන්න. මේක දිහා බලාගෙන හිත කොහෙවත් තියන් ඉන්න එපා. හරි. Then high heart beat without what? Without magnesium. Then nerve irritability. Nerve irritability කියන්නේ පුතේ හරියටම control වෙන්නේ. ඒ කියන්නේ ස්නායු ආබාධ. Nerve irritability. ස්නායු ආබාධ කියන්නේ ඉතින් පුතේ එතකොට ස්නායු වැඩ කරන්නේ නැහැ පුතේ හරියට. හරිය ටිකක් ඇහැ පෙනීම අඩු වෙන්න පුළුවන්, කන් හැෙන එක අඩු වෙනවා. අන්න ඒ වගේ nerves වලින් වෙන වැඩ අඩු වෙනවා. nerve irritability. Yes. මට ඒක වෙලා තියෙනවා සර්. වෙලා තියෙනවා. එම් පුතේ. මද්දීන්. මේ අතේක මාත් වීඩියෝ එක. අත හිරි වැටෙනවා. ඒ වෙනම පුතේ අත කොහොම හොල්ලන්නේ. නෑ නෑ සර් ලියලියා ඉද්දිස පෑන් අල්ල ගන්න බැරුණා ඊට පස්සේ හොස්පිටල් එක ගියාම පස්සේ තමයි දැනගත්තේ ඩිෆෙන්ස් එකක් තියෙනවා. අත් තියනවා කිය. මොකද කිව්වේ? මොනවද කන්න කිව්වේ? එහෙම කිව්වා. මොකක්ද රොට්පාල් ටැබ්ලට් එකක් දුන්නා සර්. ඇයි ඒකේ විටමින් ඇති පුතේ. මේ කැල්සියම්, මැග්නීසියම් ඔක්කොම ඇති. ඒක. ඉතින් සර් අර අත ටික ඉවෙන්නා ඇඟිලි ටික එකතු කරගන්න. මල්ටිවිටමින් පැත්තක් තියෙනවා හැබැයි. ආරක ඒක මොකද්ද? රතු පාටයි රෝස් පාට මල්ටිවිටමින් එක මල්ටිවිටමින්. මල්ටිවිටමින් කියන්නේ මේ ඔක්කොම දාපු එකක් තියෙනවා. ඕකේ නූෂි. ඕකේ නෝ පුතේ බය වෙන්න එපා. right? හරි. then calcium yes පුතේ. දැන් ඉරිටබිලිටි කියන්නේ මේ අර සමහරක් වෙලාවට සමහරක් අර අත එහෙම විවලන වුණා හරි කරන්න ගියාම ඒකත් ඒ වගේ ඒකත් ගන්න පුළුවන්. අත වේවුලනවා. ඒකත් nerve irritability තමයි. ඒ කියන්නේ සමහර අද්දල එකපාරට අත්හැරෙනවා වගේ දේ. අන්න ඒව තමයි. එකපාරට අත්හැරෙනවා. මේක පාටට අක් ගාලා රෙස්පොන්ස් කරන්න බෑ. ඒ වගේ. හරි. right. ඉතින් සාමාන්‍ය කොහොමද අත් වේවුලනවා? කොහොමද අත් වේවුලනවා? එන්නේ. මහන්සි වුණාම අත වේවුලනවා. චුට්ටක් වේවුලනවා කොහොමද? ඔව්. සර් හිටගෙන ඉද්දී එකපාරට පනන්න තිස්සත් ඒ වගේ එකටද සම්බන්ධ වෙන්නේ සර්? ඒවත් වෙන්න පුළුවන් පුතේ. හැබැයි මෙහෙමයි. These what symptoms are reasons for lot of deficiencies. Not only for this පුතේ. So we have to analyze all the symptoms and then we can conclude what is the reason. මේ තියෙන රෝග ලක්ෂණ පුතේ මොකද වෙන්නේ? උල්ලෙඩ ගොඩකට හේතු වෙන්න පුළුවන්. හරියට මොකද වෙන්නේ? ගොඩක් ඒවා හොයන්න වෙනවා. හරියටම කියන්න බෑ මේක අඩුයි කියලා. ඒකයි වැඩේ. තව අපි ඉගෙන ගන්න නැතිව කොච්චර තියෙනවද? ඒ නිසා ඉතින් මේක වෙන්න පුළුවන්. එච්චරයි. මේක වෙන්න පුළුවන් මොකද්ද? ඒ වගේ nerve irritability එකක් එනවා නම් magnesium අඩු නිසා වෙන්න පුළුවන්. නැත්නම් brain එකේ ප්‍රශ්නයක් වෙන්න, spinal cord එකේ ප්‍රශ්නයක් වෙන්න. හරිද? එහෙම දන්නේ බලන්න ડોක්ටර්ස් තමයි දන්නේ. right? right. then calcium growth of bones and teeth. අපි දන්නේ පුතේ අපි කියන්නේ කැල්සියම් සහිත ආහාර කන්න හොඳට පුළුවන් තරම් ඔය හාල් මැස්සෝ මේවා කන්න කියන්නේ ගොඩක් වෙලාවට අහලා තියෙන සෞඛ්‍ය වලට එම්බයි calcium is supporting the growth of both and bones and teeth. blood clotting, right? රුධිරයේ කැටි ගහන්න පුතේ. තුවාලයක් වුණාම මොකද වෙන්නේ? පොල්ලේ යන්නේ යනවනේ පුතේනේ. එහෙම නැත්නම් තුවාලයක් වුණොත් දිගටම ලේ යනවා. but stopping the bleeding by turn the liquids into solid particles, we call it blood clots. රුධිරයේ කැටි ගස්සවන and cover the wound. It is microscopic, we can't observe it. අර තුවාලේ වේලෙනකොට එන එක නෙමෙයි පුතේ. තුවාලේ තියෙද්දිම මුලින්ම ලේ යනවා. පස්සේ තුවාලේ තියෙනවා ලේ යන්නේ නැහැ. Why? Because there is a microscopic cover. We can't observe it. That is the blood clot. Yes. අර වොන්න මේ ඒකට පස්සේ මොකක් අර දුඹුර පාට දෙයක් තියෙන ඒක වො නිකන්. ඔව් ඊට පස්සේ හැදෙන එක. ගලවන්නේ ඔයගොල්ලෝ ආසාව වෙන්නේ. තුවාලේ හොඳ නැකල් බලන් ඉන්නේ ගලව ඉන්නේ. හරි. ඒක වෙනම එකක් පුතේ. That is a part of skin. Right. අබසර ඉන්නවනේ පුතේ කො? එසඳු ඉන්නේ යන්නේ කොහෙද? Okay. ඒ ස්කින් එක ස්ටේජ් එකෙන් ස්ටේජ් එකට හැදෙන ගමන් තියෙනකොට හැදෙන ගමන් තියෙන. ඒක තමයි. හරි.
proper function of nerves අන්න මේකටත් ඕනේ. Milk production calcium. Absorption of vitamin B, it's supporting to absorb another vitamin. Then without calcium, weakening of bone and teeth. Anyway, because it's supporting the growth of bones and teeth. So without calcium, it's weakening the bones and teeth. Growth disorders. වර්ධනයේ දුර්වලතා. වර්ධනයේ අඩුයි පුතේ ශරීරයේ. මේක පුතේ ඕනේ osteoporosis. Osteoporosis අහලා ඇති ඔයගොල්ලෝ. Osteo කියන්නේ පුතේ bones. Poros means some holes. So holes inside the bone is known as osteoporosis. Yes. So what happens if the holes are inside the bone putte? Then ඇතෙනවා. yeah, it's breaking very easily. The strength, the strong of the bone is very low because there are some holes inside it. Osteoporosis කියන්නේ ඒකයි. ආතරයිටිස් කියනවා. arthritis කියන්නේ ඒ වගේම එකක් තමයි පුතේ අස්ථි වලට සම්බන්ධ එකක්. මේක කෙලින්ම කැල්සියම් අඩු වෙලා. ගියාස මොකද්ද කියන්න බෑ. කිව්ව එක තමයි. කිව්වද? එහෙනම් දැන් හරි. සෞභාග්‍ය ඉන්නවනේ. සත්‍යයනි දෙන්නම ඉන්නවා. right. කෙල්ල පේන්නේ ඉඳි කොහෙ යන්නේ එපා. දුලන්නේ කොහෙද යන්නේ? පේන්නේ. හරිද තෙහන්සා? එනෝ? right. දැන් පිට ඔන්න ඒ ටිකත් හරි. ඊට පස්සේ phosphorus ඒක තායි දෙනපතේ growth of bones and teeth as a constituent of nucleic acid. right. අපි දන්නා පුතේ ඒකේ තිබි phosphate group කියලා එකක් අන්න ඒකේ තිබ්බා. For carbohydrate and fat metabolism. What is that? Metabolism mean also we are producing energy by using carbohydrate and fat. That is known as metabolism. Instant release of energy in muscles and nerves. There is a chemical called ATP. We store energy in here, ATP. Here, P is kind of phosphorus. Right? So, instant release of energy in muscles and nerves. again ශක්තිය ටක් ගාලා මුදා හරින්න අපේ muscles වල. For carbohydrate and fat metabolism to produce energy as the constituent of nucleic acid. We know that when we consider about the structure of the nucleotide, here sugar group and nucleic acid here, sorry, nitrogen base, and this is the phosphate group, no? Here phosphorus. Right. Then pute what? Weakening of bones and become fragile. Right? Passing carefully. ඒක මතක තියාගන්න පුතේ මේ ගොඩාක් ඒවා මතක තියාගන්න නිසා එක්ස්ප්ලেইন කරන්න තියෙන දේවල් අඩුයි. හරිද? බලන්නකො. then පුතේ iron යකඩ. not the metal iron පුතේ, this is the nutrient iron. එතකොට කල්පනා කරන අපි යකඩත් කන්න ඕනේද කියලා. ඉන්නම යකඩ කැල්ල කපලා බලනවා. පොතේ තිබ්බනේ කියලා. හරි. ඒ යකඩ metal එකයි මේක mineral එකයි. දෙකක්. සර් දත් ටිකට දෙයියන්ගෙන් පිට. right. ඉතින් Synthesis of hemoglobin. Hemoglobin hadana puthe. Hemoglobin is the transporter of oxygen in our body. That is, yes, red color pigment. That's the reason for the red color of our blood also, hemoglobin. So iron is supporting for that. Right? අපි දන්නවා late මොන රහයි කියලාද කියන්නේ? යකඩ රහයි කියන්නේ යකඩ කාලා නැහැ නේ. කට්ටිය කියනවා. මුතු මලකට කාලේ නැහැ හැබැයි very යකඩ. tasty sir. සර් මලකට රහක් නෙමෙයි. මලකඩ රහක්. තුවාල හරි අමුතු සතෙක් සර්. මොකක්ද ටුවන් කිව්වේ? නැහුන්නේ. බලපුතේ කිව්වේ? කියන්න පුතේ. මේ රහයිලු වැම්පයර් කෙනෙක්. නෑ සර් මේ සර් මලකට රහයි. හරි ඒ කියන්නේ අයන් රහක් නෙවෙයි මලකට රහක් කියන්නේ. ඉතින් පුතේ යකඩ තමයි මලකට කන්නේ පුතේ. හරි. සර් අපි කියන්නේ අර කලින් යන අපිලා තියෙනවා කියන්නේ. ලේ රහයිනේ අවුලක් නැහැ. කුටි කරලා රහක්. ඒස අමුණු ටිකක් මොලි ගාලා අවුලක් නැහැ ඉතින්. මම තොලා මේවා තුවාල කරගෙන පිපි ඉන්න පුළුවන්. විදිනවා විතරයි ඒක ප්‍රශ්නේ. Okay. සර් තුවන් බීලක් තියෙනවලු සර් වැම්පයර් කෙනෙක්. ඔව් වැම්පයර් එක තියා ඔය තාත්තා ගැලවිලා තිබිලා වගේ. බොනවා ඇති පුතේ රැකියුලා බොන්නේ පුතේ. රැකියුලා බොනවා තා කොහොමද වැම්පයර්ස්ලා බොනවා. අයින් ලස්සන වැම්පයර්ස්ලා. ඌර බලන්න. සර් අපේ දත්ත ගැලවෙන අනගල ඒක ලේ කටේ එනවනේ. ඒකට කොහොමද අපි ලේ හෙට බොනවා? උදේනවා හෙට උදේනවා.
මෙයාට මේ ගියා තනියම කරන්න බෑ තාමනේ. හරිද? හරි. right. ඔබන් පේන්නේ හැමෝම. ඔය හැමෝම කතා කරන්නකො මේ නේ. හරිද චෙත්මිනි? නිදිමත නෑනේ චෙත්මි. නෑනේ. right. හරන් ගියාද මිහිලි? නැද්ද? ඔව් ඒකෙන් ටෝච් ගහනවා නේ. right. සර් මම අර අහපු ගැන සර් බලුවාද? මොකද පුතේ ඇහුවේ? අර කැන්ඩල් එක ගැන. තාම නෑනේ. හරි. channel එකේ software එකක් තියෙනවා පුතේ. ඒක මේ සල්ලි දීලා ගන්න ඕනේ. කැන්ඩෙලා කියලා. මට මතක ඉස්සෙල්ලම තිබ්බා ඒක. සමහර පාවිච්චි කරන අයත් ඇති. දැන් ප්ලේ ස්ටෝර් එකේ පේන්නේ නැහැ දැන්. කලින් මම දැක්ක ඒවා තියෙනවා. මෙහෙම දාන්න බැරි වෙයි. ඒකට අල්ලනවා මං හිතන්නේ. බෝඩ් එකේ දැම්මොත් තියෙන කොපිරයිට් වදිනවා. මං හිතන්නේ බලන්න ඕන. හරිද කෙනුදි? වීඩියෝ එක දාලා තියෙන කොපිරයිට් කියලා මොකද්ද? ඔව්. කොපිරයිට් එකේ සමහරට වදිනවා. ඕගොල්ලන්ගේ එදා වීඩියෝ එක ප්ලේ වෙන්නේ නැතුව තිබ්බ එක හැදුවා මං හිතන්නේ. ඕගොල්ලන්ගේද මන්. right බෑ. ඒ තිබුණේ හරිද ගියන් සිත් ඕකේ. ඔව් හැමෝම කතා කරන්න පන්තියේ ඉන්න. හරිද මොනවා හරි ඇහුවොත් එහෙම සමහර අය කතා කරන්නේ නැහැ නේ. හරි. හරිද උනිති? right. සර් නංගි ගැන බලුවාද? මොකද්ද පුතේ? වාර නංගි කෙනෙක් ගැන අහුවොත්. අනේ මට මතක නැතිලා පුතේ. එහෙනම් මට නම් මතක හිටින්නේ නෑ නම. නීෂා. අයි පුතේ මොකද නංගි මම ඉෂුව එකක් තියෙනවා. මට පොඩ නම නෑ. නම දාලා තියන්න. ඔමීෂා. මට මේ WhatsApp එකෙන් දාලා තියෙන ග්‍රේඩ් එකත් එක්ක මම බලන්න. අක්කා කියනවා මොකද්ද කියලා. සර් yes. සර් ඔක ගිහන්න එන කලින් ඉඳන් කියන්නේ සර් ඔක හැමදාම අමතක වෙනවා නෝට් එක. නෑ, අර මට- දැක්කම සර් තෙහන්සට මතකයි. ඒක හරි. හරිද විශාලි? okay. right. iron. දැන් hemoglobin හදනවා ලේ යකඩරහයි. හරි. කැමතියි බොන්න එපා. අකමැතියි බොන්න එපා. Then storage of oxygen in muscles here. Why? Because hemoglobin is supporting for storing and transporting as a constituent of enzyme. Enzymes and all. Then put without red blood cells, we call it anemia. Raktaheenataave. Anemia means the concentration of hemoglobin is low. So there is no particles for transport oxygen throughout our body. So it weakening our body. Without oxygen we can't produce energy. නිසා ගොඩක් ඇඟ දුර්වල වෙනවා මේ ඇනීමියා කියන තත්ත්වය. then sleepiness ඒකත් හේතුවක් පුතේ. ඉතින් ඇඟේ පෝෂණය අඩු වුණාම නිදිමත ගතිය එනවා. hyperactive nature අන්න එහෙම වෙනවා පුතේ. දුර්වලයි. ඒකට ගොඩක් කෑවම ඇයි නිදිමත හැදෙන්නේ? ඒ වෙනම එකක් පුතේ. ගොඩාක් කෑපුවාම අපේ blood වලින් ගොඩක් බඩට යනවා. ඇයි ඒ? to absorb the nutrition මොළයට යන ප්‍රමාණය අඩු වෙලා නිදිමත ගතියක් එන්න පුළුවන්. එතකොට සර් සමහර අයට හිතන්න උදේ පැය 8ක් නිදාගෙන නැගිටගෙන ඊට පස්සේ අපු කාය තව පැය 5ක් විතර නිදාගෙන ඒක කාලා නිදාගන්න. විශේෂ හැකියාව. ඒ කම්මැලිකම පුතේ. හරි. කාලා ඉඳාගෙන ආයෙ කනවා ආයෙ නිදාගෙන. right? නෑ සර් උදේට 9ට විතර නැගිටිනවා. ඊට පස්සේ කාලා අපෝ 10ට විතර නිදාගෙන හවස 4ට විතර නැගිටිනවා. එහෙනම් මං කියන්නේ. ඔයා හැම වෙලේම පුතා ගැන නෙමෙයිනේ. මං ගැන තමයි කියන්නේ. ආයෙක තමයි මට හිතුණා. ඒක මං කියන්නේ ඇයි කියලා. සර් බලන්න සර් තහන්සත් මං වගේම. එහෙමද පුතේ හොඳයි එහෙනම්. මට පරේට එහෙම කියන්න බෑනේ මං කියලා. සර් ඒක සෙන්නන්නේ. කාලා නිදා ගන්න එපා. කාලා නිදා ගන්න හොඳ නැහැ. හරි. නෑ ඊයේ අරමුස ඒකත් ඕකේ අයන් නඩු නිසා නැත්තම් නිකන් කම්මැලිකම. කම්මැලිකමකින්. ඒකට මොනවද? no vitamins. ඒකට මොකක්ද ඕනි පුතේ? ඔය දෙකේ පොල්ලක් තිබ්බනම් හරි. ඒක ගහන්න කෙනෙකුත් ඉන්න ඕනේ. එතකොට then ඔක්කොම symptoms ටික recover වෙනවා එතකොට. හරි. right. okay. බං සර් කිව්ව නේද කැමති කට්ටියට ලේ බොන්න කියලා. ලේ බොන්න ඕ. පුතා බොන ගමන් දින්නේ. මම නෑ ලේ බොන්න නේසල් ලේ අල්ලන්න කෙවතර කැටි ගැහුණාම එහෙම කැටි ගැහුණා. ජෙලි වගේ නිකන්. ඔව්. එහෙනම් ඒක ටිකක් ගෙනල්ලා දෙන්න කාලා. ජෙලි වගේ. බලන්න තාස නෑ. හරි.
So hyperactive කියන්නේ ගොඩාක් දුර්වලයි. Weakening in psychological development. මානසික සංවර්ධනය අඩු වෙලා. Psychological development පුතේ especially in the growth period. Right? Excuse me, sir. Yes පුතේ. I join now. May what? How many pages to leave, What is sir? the reason පුතේ? I had a class, sir. Okay, what is the class? English class, sir. Okay. Don't cut the science class because of the English class පුතේ. Because you are English medium, no? Right, never mind. Have to watch the recording and let me know. Okay, sir. Right. Still not writing today. We are discussing. I will let you know. Right. You have to leave one අපි side. පිට භාගයක් හැබැයි ලිව්වා. අපිට භාගයක් ලිව්වනේ. Right. Okay. මං කියන්න. Excuse Right. me, sir. මයික් එකක් ඔන් වෙලා පුතේ. ඔව්. Sir, එතකොට hyper active වෙන්නේ අයන් වැඩි වුණාමද? Hyperactive පුතේ. ඒක වෙනම එකක්. ඒක මේ මනස හා සම්බන්ධ දෙයක්. සහ නියුට්‍රිෂන්ම නෙවෙයි. Hyperactive. මේක hypoactive. දුර්වලයි. හයිපර් කියන හොඳ දෙයක් නරකද? මොකද පුතේ? හයිපර් ඇක්ටිව් කියන්නේ hyper දෙකම හොඳ නෑ පුතේ. hyper හොඳ නෑ, hypoත් හොඳ නෑ. නියුට්‍රල් ඉන්න ඕන. අර සර් සමහර energy drinks ගත්තාම hyper active වෙනවනේ. අර ඔව්, energy drinks. කොහොමද energy drinks? එතකොට Hyperactive එක එහෙම වෙන්නේ ඒ නැහැ. මොනවාට වැඩි nutritions වෙයි කියන්නේ ඒක තියෙන වැඩි වෙලාද තියෙන එකට වඩා. ඒකේ තියෙන පුතේ ඔය දාන එකේ දාලා තියෙන එලිමන්ට්ස් අනම්මනම් මිනරල්ස් ඒ දාලා තියෙන එක කෙමිකල්ස් වලින් තමයි එහෙම වෙන්නේ. ඔය සමහර එනර්ජි ඩ්‍රින්ක් කියලා තියෙන්නේ. ඉතින් ඒවා ડોක්ටර්ස්ලා රෙකමන්ඩ් කරන්නේ නැහැ. හරි. රයිට්. එතකොට weakening psychological development කියන්නේ පුතේ මානසික සංවර්ධනයේ උනට. දැන් 10 පන්තියේ හිටියට 2 පන්තියේ වැඩ කරන්නේ. ඒ කියන්නේ හරි හරි ඔය ඉන්නේ ඒ වගේ ඒවා වෙන්න පුළුවන්. හරිද? එතකොට බලන්න සමහර අය ඉන්නේ පුතේ grade 10 වුණාට 10 කියලා පේන්නේ නැහැ කරන වැඩත් එක්ක අමුතු වැඩ කියන්නේ. එච්චර අර මේ සබ්ජෙක්ට් එහෙම කරන්න අමාරුයි පුතේ ඒගොල්ලන්ට. ඒගොල්ලෝ ඔහේ ඉන්නවා. සර්. ඔව්. ඒකයි ඩිස්කෝලවල යකඩ පෙති දෙන්නේ. ඒකයි ඩිස්කෝලවල යකඩ පෙති දෙන්නේ. ඉස්කෝලේ මොනවද දෙන්නේ? යකඩ පෙති. ඔව් යකඩ පෙති දෙනවා. එක පෙති දෙනවා. හරිද? ඕගොල්ලෝ මොකද වෙන්නේ? විසික් කරලා දානවා. බොන්න ඕනේ හරිද? එතන සමහර අය යකඩ පෙති සාක්කුවේ දාගෙන එනවා. සාක්කුවේ දැම්මම මොකද වෙන්නේ? ඉවසකෝ. ගෙදර ගිහිල්ලා බලන්න. ඔව් ගෙදර ගිහිල්ලා ඒක ගන්න අමතක වෙලා ඒකත් එක්ක හොදනවා ඇඟේ. ඊට මොකද වෙන්නේ? යකඩ දිය වෙලා අර බ්‍රවුන් කලර් පැච් එකක් එනවා. මේ වෙලාවේ සමහර අය බොන්න නැතුව ඉන්න එපා බොන්න ඕන. yes. සර් අපේ ගෙදර නම් සර් මරවලා හරි ඔක පොවනවා සර්. කොහොමද? බොන්න පුළුවන් මේ ඔක්කොම මම කියන්නම් පුතේ. මේ ඔක්කොම ටැබ්ලට්ස් විදියට ගන්න පුළුවන් ඉතින්. දැන් අර කන ප්‍රමාණයත් අඩු වෙලා තියෙන පෝෂදායී ආහාර මෙහෙම හරි ගන්න වෙනවා. ටැබ්ලට්ස් විදියට හරි මල්ටි විටමින් පොවනවා. ඉන්න බැරි කමක් නැහැ. right. well then iodine synthesis of thyroxine hormone. Thyroid gland is in here. So it is synthesis of thyroxine. Thyroxine පුතේ ගොඩාක් අපේ ආපුතේ අර thyroxine හැදෙන්නේ අයඩින් වැඩි වුණාමද? ඔය බෙල්ල ගෙඩියක් එහෙමනේ තියෙන හරිය. මේ අයඩින් අඩු වුණාම පුතේ ගල ගන්න කියලා හැදෙන්නේ පුතේ. අයඩින් අඩු වුණාම තමයි ඒක හැදෙන්නේ. ඒ නිසා අයඩින් දෙනවා කොහොමද? ඉස්සර තිබ්බ ගොඩක් ඒක. දැන් ඒක අඩුයි. එතකොට affect the development of intelligence. බුද්ධියට සහ බලපාන පුතේ ඊට පස්සේ thyroxine කියන එක ඒ ගොඩක් අපේ ඇඟේ ක්‍රියාකාරීත්වයට බලපානවා. Right? It's controlling lot of activities in our body. නිසා ගොඩක් අය thyroxine test එක පවා කරනවා පුතේ ඔය ඇඟ දුර්වල අයගේ. හරි. Then lethargic attitude towards studies. අඩුයි වගේ තේනවද? මොනවද? අයඩින් ඔව් සර් ඒක තමයි කියන්න හැදුවේ. අයඩින් ටිකක් අඩුයි වගේ තමයි. කොච්චර ලුණු කෑවත්. right. එහෙනම් අයඩින් නෙමෙයි හරි. then ඒගොල්ලෝ කන විදියට පුතේ හරි. මුකුත් මේවා අඩු නැහැ. then limits body height. උසයාම සීමා සහිත වෙනවා. right. okay. සර් එතකොට කොටාය අයඩින් අඩු වෙලාද? අයඩින් අඩු වෙලා හින්දා වෙන්නත් පුළුවන්. දන්නේ නැහැ. ඒකත් එක හේතුවක්. වැඩි කරත් හරිද සර්? මොකද පුතේ? උස්සයන්න අයිඩින් ගත්තත් හරියයිද? උසයන්න අයඩින් ගත්තොත් හරියයිද? ඔව් පුතේ දැන් තාම ඕගලන් උසයන වයසේ තියෙන්නේ. අයඩින් කියන්නේ ඔය ගොඩක් විටමින්ස් වල තියෙන උසයන්න ඒක ජීන්ස් උත් බලපානවා පුතේ හරිද? එන ජීන්ස් ටිකත් බලපානවා. ඒ හැමදේම හේතුවක් වෙනවා. උසයන්න.
කුසල ඉතින් සාමාන්‍ය ගාන තිබ්බහම ඇති. ඒතකොට ගොඩාක් කුස යන්නේ. ඒත් ඉතින් එක එක හේතු තියෙනවා පුතේ. අයඩින් වැඩි වෙලාම නෙමෙයි. එක එක ජෙනටික්ස් දේවල් තමයි පුතේ. ඥානවල බලපෑම. අර වැඩිම උස යන්නේ සර් බ්‍රේන් එකේ තියෙන ටියුමර් එකක් නේද සර්? එහෙමම නෑ. ලෝකේ ඉන්න ලොකුම ඉල්ලම එක්කෙනත් එහෙම හින්දානේ සර් උසගින් තියෙන්නේ. නේද? හොඳ ඒවත් තියෙන සමහර ඉස්සරම ඒවා ෆැමිලි එකක් ඉන්නවා. ඕනට වඩා උස යන එක තේරුමක් නෑ පුතේ. right බලන්න ඔයාලා මම ඕනනම් උසගින් තියෙන්නේ. උස ගිහිල්ලා ගොඩාක් උස ගිහිල්ලා වැඩක් නෑ. බාස්කට් බෝල් ගහන්න හොඳයි. right මෙහෙම දාතයගේ බස් මෙහෙම. very easy. ඒක ලේසි නිකන් කරන්න ඕනේ නැහැ දාන්න තියෙන්නේ. ටිකයි මට නෙට් එකවත් අල්ලන්න බෑ සර්. ගොඩක් උස අයගේ එහෙම බාස්කට් බෝල් ගහන්නේ නෑනේ පුතේ. ඒ ඇයි ඒ? උට ඇවිද ගන්න. මම ගානවා බාස්කට් බෝල්. ගන්න උනේ නෑ. එහෙමනේ පුතේ අර බාස්කට්බෝල්. අසාමාන්‍ය ලෙස උස අයගේ ටිකක් තියෙනවා ඩිසෝඩර්ස් කියනවා. මොකද උස වුණාට හරියට ඇවිදින්න අමාරුයි. ප්‍රැක්ටිස් කරත් හරියට. නැත්නම් ඉතින් ගන්න බාස්කට් බෝල් සර් ටීම් ඒගොල්ලන්ට කොන්දේ අමාරු වෙනවද සර්? කොන්දේ අර වැඩි උස කියන්නේ. ඒක නැමෙද ප්‍රැක්ටිස් කරලා අපි ප්ලේ කරද්දි නැමෙලා මේ ගහන්නේ. කෙලින් චුබ කරා යනකොට කොන්නේ අමාරුයි. බලන්න. එතකොට ඔන්න දැන් මේකට ඉඩ තියාගන්න පුතේ දැන් පරක් වෙලා join වෙච්ච අය we have to leave half for the first knot and here another one side for putting this chart but not look like this. We have to make a short knot by yourself. right පැත්තක් හරි පැති දෙකක් හරි තියාගන්න මේ ටික ලියන්න ඕනේ. ඕගොල්ලන්ට ආවේනික වූ ක්‍රමයකට short knot හදන්න. දැන් මම ගොඩක් හදලා දුන්නානේ. අලුතෙන් ආපු අයත් බලන්න පුතේ පරණ රෙකෝඩින්ස් වල තියෙනවා. Excuse Right. me sir. ඔය පුතේ සර් හදිසියේ අපේ වේගයක් කට් වුණොත් ඒකෙන් ඒ කෙනා එක්ක කොහොම හරි මොකක් හරි වෙනවද? මොකද පුතේ? හදිසියේ කෙනෙකුගේ ඇක්සිඩන්ට් එකකින් හරි මොකක් හරි වෙලා එයාගේ අතේ හරි මොකක් හරි වේගයක් කට් වුණොත් ඒ කෙනා කොහොම වලට හැරෙනවද නැත්නම් හොද කරන්න පුළුවන්ද? that depend on the accident. ඒක accident එකත් එක්ක බලපානවා. ලේ ගොඩාක් ගියොත් මොළයට ලේ අඩු වුණොත් කොහොම වෙන්න පුළුවන්. කොහොම වෙලා ඉතින් සනීප වෙලා තියෙන කට්ටිය හරි අඩුයි. සනීප වෙච්ච අයත් ඉන්නවා. සර් එතකොට මොළේ ලේ කැටියෙන්නේ කොහොමද? ලේ කැටි ගහන්නේද? ආ මොළේම internal bleeding පුතේ. ඉතින් මොළේ ඇතුලේ ලේ එනකොට ඒක නවත්තන්න ලේ කැට ගහනවා. ඒ කැටිය ගොඩාක් ලොකු වුණොත් එහෙම බලපාන අපේ ඉතුරු ලේ ටික යන්න බැරුව කැටිය හිර වෙනවා. එහෙම වෙලා බලපාන්න පුළුවන්. නමුත් සර් වෙන්නේ කියන්නේ කිසිම ඇක්සිඩන්ට් එකක් වෙන්නේ නැතුව නිකම්ම ඇඟ ඇතුලෙන් එන හැම නැති වෙනවා. එහෙමත් හැදෙනවා. ඇඟ ඇතුලේ පුතේ internal bleeding වෙනවා. අපේ නිතර ඔය නහර පුපුරනවා ඇතුලේ. ඒක පොඩි පොඩි ඒවා කොහොමත් වෙනවා. නමුත් ගොඩාක් ලොකු එකක් වුණොත් තමයි ප්‍රශ්නේ. ඒ පුපුරන්නේ හේතු තියෙනවා. එක එක දේවල් බලපානවා. ඒ වගේ ඉතින් ඒක කියන්න පුළුවන් තරම් සෞඛ්‍යමත්ව ඉන්න කියලා. හරි. right. ඒකෙදි ඉතින් ලේ කැටි හිර වෙන්න පුළුවන්. දැන් ගොඩක් අයට කියන්නේ ලේ කැටියක් හිර වෙලා මැරුණා කියලා. තුවාල ඒ කියන්නේ ඇක්සිඩන්ට් එකක් වෙලා චැලෙන්ජ් වෙන්න. එකක් තියෙනවා සර්. නිකනුත් පුළුවන් මොකද පුතේ? සර් කියන්නේ ඇයිද බෙල්ල කපුවම මැරෙන්නේ කියලා. බෙල්ල කැපුවම මැරෙන්නේ? ඔව්. දන්නේ නැහැ පුතේ මොකක්ද? සර් සර් මට මේ අර මේ බ්ලඩ් මේ බ්ලඩ් වෙසල්ස් අර මොලේට මේන්ලි බ්ලඩ් යන මේසස් දෙක යන්නේ මේ බෙල්ල ගාවේ. මේ ඔව්. දෙපැත්තෙන් යන්නේ. අර හැරෙද්දි අහුවෙන්නේ මෙහෙම. ඔව්. ඒ ඔළුවට යන්නේ වෙන තරක් නැහැ නේ පුතේ. බෙල්ලෙන් යන්නේ ඕන. අයි ඒක තමයි. ඒක තමයි. සර් right. excuse me. මට තව අන්තිම ප්‍රශ්නයක් තියෙනවා. ඔව් පුතේ මොනවාද? දැන් සර් ෂුගර් තියෙන අයට ඇයිසර් කියන්නේ කොහොමද හැරෙන්න පුළුවන් ආහාරයක් පුරන්න පුළුවන් ඒ වගේ ඇයි ෂුගර් තියෙන අයට කියන්නේ? ඒවා පුතේ වැඩිනේ පුතේ ඒගොල්ලන්ගේ අර තුවාල සනීප වෙන්නේ නැහැ හරියට සහ ඒ තමයි side effects. මොකේද? අපිට තියෙනවා මේ පාඩමේ 6 වෙනි පාඩමේ මේ blood sugar අයගේ. වකුගඩු නරක් වෙන්න පුළුවන්, තුවාල හොඳ වෙන්නේ මේ ඇස් නරක් වෙන්න පුළුවන්. ඒ තමයි. blood sugar භයානකයි කියන්නේ ඒකයි. හරි. සර් මං හිතන්නේ සර් අපේ ගොඩක් ප්‍රශ්න වලට උත්තර තියෙන ඉන්හෙරිටන්ස් පාඩමේ. ඔය ඉන්හෙරිටන්ස් පාඩමේ ගොඩක් තියෙනවා. තව අපිට ඊට පස්සේ ආයි හම්බ වෙනවා මේ 6 වෙනි පාඩම about all the systems in our body. heart එක ගැන ඔක්කොම තියෙනවා පුතේ. ඒකෙදි තව ගොඩක් හම්බෙයි ඔයගලන්ට. හරි. right. කො වීඩියෝ ඔන් කරන්න හැමෝම. කො දෙව්මි, ඉමායා, අබ්දුල්ලා කොහෙද යන්නේ? පේන්නේ? කො right. සර් දැන් ලියන්න හැමෝම ඔව් පුතේ. සර් උෂ්ණ වැඩි වෙනවම නහර පුපුරනවද? උෂ්ණය වැඩි වුණාම නෑ. තුවාල එනවානේ. තුවාල ඇවිල්ලා අර උෂ්ණ පිට වෙනවා. right.
ලියන්න ඊට පස්සේ සබ් ටොපික් එකක් පැති නැත්නම් පුතේ ඔයගොල්ලෝ ඉන්නකො මේකේ අපි මේ charts තුන තමයි දාන්නේ. ඔය තව එකක් ලියන්න තියෙනවා. ඒ නිසා ආයි සබ් ටොපික් එකක් දාන්නකො. use your black pen and write functions of minerals in plants and deficiency symptoms of them. ලිව්වනේ කලින්. That human, that is human, but this is plant. So write functions of minerals in plants and deficiency symptoms of them. And deficiency symptoms of them. Functions of minerals in plants and deficiency symptoms of them. ශාවෙන් ඉන්නවනේ ප්‍රතිසත් චෙනුදී පේනින්නේ පුතේ. කලින් හිටියනේ හොඳට පේන්නේ. හැමෝම පේන්නේ. Right, බලමු පුතේ. Now these are the plant elements. Nitrogen as the constituent of amino acid, protein, nucleic acid and chlorophyll. All the nutrients we learn these names in the first of this lesson, first subtopics. So these words are now familiar to you, right? Loku amaruak nae puthi. You know what are amino acids. Protein is okay, nucleic acid and chlorophyll. Nitrogen is main element of these substances. Then deficiency symptoms, retardation in growth of the plant, right? Retardation, the growth is very low, right? And chlorosis in mature leaves. Chlorosis means puthe the green color leaves turn into yellow. Chlorosis. Where in mature leaves mean puthe not the tender leaves. It means the bottom, right? When we consider about the stem, the bottom part. Yata hariye puthe. Yata hariye thiyena kola mona paatagida paha paata වෙනවා. උඩ හරිය කොළ පාටට තියෙනවා. Then phosphorus as the constituent of nucleic acid and ATP. Here this is the ATP puthe which store energy in every living organism, that is known as adenosine triphosphate. So because phosphate it need phosphorus, right? In every nucleic acid we know that CHONP. So phosphorus is the main constituent of nucleic acid puthe. And when you consider about the nitrogen, CHON. So we know that in what nucleic acid and all the proteins, what puthe? So nucleic acid, proteins, you know about that, no? The structural unit is nucleic acid. The biomolecule is protein. Then when you consider about the nucleic acid, not like that. Nucleic acid is the biomolecule and nucleotide is the structural unit, and protein is the biomolecule and amino acid is the structural unit. All of they are consist with nitrogen, right? Then phosphorus, same. මේ දෙකම දෙකේම තියෙනවා පුතේ. but ඒත් අපි පාඩම් කරේ පුතේ proteins වල මොනවද? CHON, sometimes sulfur N තිබ්බා. phosphorus වල CHON විතරයි, NP දෙකම තිබ්බා. හරි. බලන්න පුතේ. ඊට පස්සේ retarded growth of fruits. Retarded growth of fruits පුතේ. බලන්නකෝ. එතකොට retarded growth of fruit. මුල් වර්ධනය අඩු වෙනවා. ඊට පස්සේ red and purple patches on leaves. Red and purples. රතු හා දම් ලප. හරිද? රතු පාටයි අපිට බැලුවාම පේනවා පුතේ. ගහේ කොළ පාට කොළේ රතුයි දමුයි ලපයි. හරි. එම් වෙනවා. හරිනේ. right. ඊට පස්සේ potassium protein synthesis. Opening and closing of stomata. What are stomatas puthe? Stomatas mean the small microscopic holes under the plant leaf, like this. These are known as guard cells, right? This hole is known as stomata. Actually they absorbing and releasing air through these holes. This is microscopic puthe. ගස්වල හිල් තියෙන පුතේ, like අපේ මේ තියෙන මේ මොනවද මේ නාස් විවරේ වගේ. හරිද? මේක ඇතුලේ ගොඩාක් තියෙනවා පුතේ. ශාක පත්‍රයක යට. ඉතින් they can control the size of this hole. This means size of the stomata by using the potassium, right? Okay, opening and closing mean that. Then what happen if the potassium concentration is low?
Chlorosis in leaves. There is no special. All the plant leaves are turned into yellow color. Then yellow and brown patches. මෙතන තිබුණාද? Red and purple patches here. Yellow and brown patches on leaves. Okay. Then iron. Synthesis of chlorophyll. Synthesis of respiratory enzymes. Chlorosis in tender leaves. Tender leaves mean puthe new leaves, the upper parts of the tree. When we observe in the tree, we can see the upper parts leaves are turned into yellow. කලින් තිබ්බ මොකද්ද? bottom parts සහ මුළු ශාකයම. Right? Okay සෙනුදි. අම්මලි නෑනේ? නෝ නෑ සර්. නෑනේ ඒක නෙමෙයි. Okay බලන්න පුතේ. theory ඉතින් චුට්ටක් අහගෙන ඉන්න. කියන්නේ නැති නිදිමතයි. එහෙමද? දාගන්න එපා. හරි. ඉතල අහගෙන ඉන්න. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොනවද පුතේ පොඩි ප්‍රශ්නේ? මේ අර මේ රෙඩ් ඇන් පර්පල් පැචස් එකයි මේ ඔරෙන්ජ් ඇන් යෙලෝ පැචස් එකයි ඒ දෙක මේ මාරු වෙනවනේ සර් පාඩම් කරන්න කියනවා. එන මතකින් කියන්න ගියාම පොඩ්ඩක් එහාට මෙහාට ඩං වෙන ඩුම් වෙනවා. කොහොමද මතක තියාගත්තේ? වෙන ක්‍රමයක්. පැචස් එකද ඉතින් එකක් මතක තියාගන්න වෙනවා පුතේ. ෆොස්ෆරස් වල තමයි මේ පාට තිබ්බේ. පොටෑසියම් වල තමයි මේ පාට තිබ්බේ කියලා. දෙකමත් එක වගේ තමයි දෙකම පීන්. ඔව් දෙකම පීස් සර්. කොහොමද මතක තියාගන්න වෙනවා. ඔබට හැමෝම වීඩියෝ එක පැටලෙනවා සර්. පැටල ගන්න එපා ඉතින්. I am joining low data. Okay. සර් Okay, Vinitya. Right, yes. මේ චිට්ටි ටිකත් අදින්න ඕනේ නෑනේ. නෑ ඒ ටික අදින්න එපා පුතේ. අපි එදා යන්දනේ. විශාලි ගිහිල්ලා තියෙනවා, හෙසිත ගිහිල්ලා, අලීෂා ගිහිල්ලා බලමු ආයේද කියලා. යන්න එපා පුතේ. Maybe some signal problem. Right, බලන්න. Okay. අයියා බලන්න. එතකොට then බලන්න පුතේ chlorosis in tender leaves. Iron symptom. Calcium components of the cell wall. The cell wall mean පුතේ the outer cover of the plant cell. අපිට ඉස්සරහට තියෙනවා to maintain the structure and functions of plasma membrane for the activity of enzymes. There are three activities here, right? And what happens if the calcium concentration is low? Dying of tissue, not dying of tissue at the tips of the leaves. The leaves look like this පුතේ. ගහේ කොළ මැරිලා මේ කෙරවල tips of the leaf like this. There is no tip. It's died like that. Then zinc for the activity of most enzyme synthesis of chlorophyll. In the plant putte. In the human, I think it's supporting a lot of elements, but here zinc for the plant minerals, plant enzymes. Then what are the symptoms? Dead cells and tissues throughout the plant. There are a lot of dead tissues throughout the plant and extra thickness in leaves. We can see the extra thickness, right? Like the temple tree leaves. But temple tree leaves are thickened because of the nature. But some other plant leaves also turn into extra thickness. The reason is deficiency of zinc. Then put a sulfur as a constituent of amino acid and proteins. Right, then symptoms chlorosis in veins and areas between veins. Near the veins and veinlets, we can see the yellow color. Right, on normal so actually there are no lot of things to describe today. Actually, all are details. You have to remember it. That's the reason. So there are another chart, that is the calcium chart. So two mineral charts for the plant mineral and human mineral or animal mineral, right? And the next chart is for vitamin, right? ඔහොම ටිකක් තියෙනවා පුතේ පාඩම් කරගන්න. ගොඩක්ම පාඩම් කරන්න ඕනේ මොනවද? symptoms. symptoms තමයි ගොඩක් අහන්නේ. symptoms ටික පාඩම් කරලා activities ටික පාඩම් කරන් ටික ටික ඉතින් පුතේ මේක තියෙනවා. ඔය වගු තුන දැන් අමාරුයි වගේ තේරුණා ටිකක් කල් ගියාම උගන්ට ඔය ටික හොඳට මතක හිටිනවා කරලා. ඔය වගු තුනෙන් එකක් එනවා. කඩ එකක් එනවා. හරිද? පොඩි ප්‍රශ්නයක් එන්නේ. හැබැයි අනිවාර්යෙන් එනවම තමයි.
ඉතින් එකයිනේ එන්නේ කියලා අත්හරින්න බෑනේ පුතේ. ඉතින් එක එකනේ අපි පේපර් එකේ ලකුණු එකතු කරන්න ඕනේ. ඉතින් මේක අනිවාර්යයෙන්ම මම කියන්නේ ඕල් ලෙවල් පේපර් එක. වාර විභාගෙට කොහොමත් එන්නේ. හරි. එසා ඔය වග දෙක පාඩම් සර් කරගන්න බැරි වෙන්නේ නැහැ පුතේ. yes පුතේ. සර් දැන් හිතනවා සර් ආටිෆිෂල් එන්වයරන්මන්ට් ඇන්ඩ් ග්‍රීන් කන්සෙප්ට් හොඳයි කියලා. ආටිෆිෂල් green concept හොඳයි කියලා grade 9 එක. ඔව්. ඔව්. ඒක මම කිව්වේ. එහෙම තමයි ඉතින්. grade 2 උඩට යනකොට එහෙම තමයි. grade 9 වල ඉන්නකොට grade 8 ලේසි වගේ. ආපහු මෙහෙමවල කියපන්. ඔයගොල්ලෝ 8 වසරේ ඉද්දි දැන් එතකොට අමාරුයි. 9 එකත් එහෙමයි. තව ටික දවසකින් ඔයගලන්ට 9 මොනවද කියලා හිතෙනවා. right බලන්න. හරිද නිහාරා? okay. right බලමු. ඔන්න මේක ඉඳ තියාගන්න පුතේ පැත්තක්. මේ බලන්න මේ තියෙන්නේ. here nitrogen deficiency chlorosis in mature leaves. right? Then extra thickness zinc deficiency ඝනකම්. here red and purple patches රතු හා ඔබට පේනවද දන්නේ රතු පාටයි දම් පාටයි patches තියෙන්නේ. right? and here බලන්න පුතේ potassium yellow and brown patches. Here these are brown patches, these are yellow patches. And here dying of the tissue at the tips. මේ බලන්න පුතේ කෙරෝල මැරිලා. හරියටම ගහේ කොලේ කෙරෝල. The leaf tip die. කවුදරි කප්පලා වගේ. අපලා වගේ. right. okay. අන්න එහෙම ඉතින් පුතේ අපිට ඒ කියන්නේ ඔය ගොවින් එහෙම දන්නවා සාමාන්‍යයෙන් ඔය ලක්ෂණ ටික ඔක්කොම දන්නවා. මේවා තමයි අඩුයි කිව්වහම ඔය පෝර ගෙනල්ලා දානවා. හරි. right. සර් yes. සර් අවින්ද පෑන් හපනවා වගේ තමයි. දැන් හපනවා වගේ තමයි. හරි. right. okay. දැන් හපන්නේ නැහැ නේ. හපනවා? දහම් ඉන්නවනේ පුතේ. නෑ සර් ඒ ළමයා දැන් හොඳයි ඒ ළමයා හපන්නේ. දහම් ඉන්නවනේ. ඒකනේ මල්ලිද නිදි. පුතේ. ඊට පස්සේ කවුද නිදි පුතේ? අයියා මං හිතුවා පුතා නිදිද කොයිද හොඳටම කියලා. හරි පුතා පේන්නේ හිටියෙත් නෑ. ඇඳේ ඉන්නවා කවුද මන්ද? ඔන්න පුතා ඉන්නවනේ. right. මං හිතුවා ඒ තරමට බෝරින්ද කියලා. ඇඳේ නිදාගෙන ඉන්න තරම. okay. බෝරින් නම් තමයි කොහොම හරි ඉන්නවනේ. එච්චයි. කොහොමද අනිත් එක්කෙනා ඉන්නව ලිතුක? ලිතිකද අශයෙන්ද ඉන්නේ? අනිත් එක්කෙනා. වතුරට බොන්න. ඈ? වතුර බොන්න ගියා සර්. වතුර බොන්න ගියා. right. දේමික ඉන්නවනේ පුතේ. right. මොලින් පේන්නේ. හරි. right. දැන් පුතේ ඒකේ පැත්තක් තියාගන්න. leave one side. hurry up everyone. right. ඊට පස්සේ ලියන්න පුතේ vitamins a subtopic. vitamins. We finished the mineral part. All are details, right? okay. good. process එකක් නෑ පුතේ. ඉතින් ඒක මගේ අවුලක් නෙමෙයි. ඒ කියන්නේ එක පාට තැන් වල තියෙන නම් ටිකක් දීලා. හැබැයි බය වෙන්න එපා පුතේ. ඔය කියන්නේ ඕරල් වලට කලින් ඔය මේකේ තිබ්බ ඔය අනම්මනම් කතා තියෙන්නේ පුතේ. ඔය එක ඒවා ඇනීමියා, right? ඔය එක කතා තියෙන්නේ පුතේ. controlling the nervous system. ඔය ඔක්කොම ඉස්සරහට පාඩම් වල අහු වෙනවා. දැන් ඔය පාඩම් වල අහු වෙන්නේ නැතුව නම විතරනේ තියෙන්නේ. මට එක්ස්ප්ලেইন කරන්න බැයිද? ඒතර පුතේ මේ පාඩම කරන්න වෙනවා. දැන් බෑනේ. ඒ නිසා ඔය තියෙන ඒවා තව ටික කාලයක් යනකොට ඔය තියෙන symptoms functions වල මේ process එක sub topic දාලා කතා කරනවා. එතකොට ඔකට අට ගන්න මතක හිටිනවා. හැබැයි එහෙම දැන් පාඩම් නොකර ඉන්න එපා. දැන් පාඩම් කරලා තියෙන්නත් ඕනේ. නිකන් කට පාඩම් කරන වගේනේ කරන්නේ. පස්සේ ඔයගොල්ලෝ තේරුමක් ඇතුව මේවා දැනගන්නවා. මේක මෙහෙමයි මේ කිව්වේ මේක ගැන මේ කිව්වේ මේක ගැන කියලා තේරෙනවා. හරි. right. සර් එතකොට ඒක කතාවක් වගේ මතකෙ හිටිනානේ. කතාවක් වගේ මතක හිටිනවා. කොට හරි. මේ දැන් කටපාඩම් කරලා හරි තියන්න පුතේ ටික. right. vitamins බලන්න පුතේ. put a red star and write with your blue pen. රතු පෑනින් තරුවක් දාන්න ඉන් පාටින් ලියන්න. the organic compounds important in biochemical reaction. The organic compound important in biochemical reaction. right? The organic compound important in biochemical reaction. But this is not only the one compound, just one kind of compound, right? Okay. Then we can classify the vitamins into two puthe like this. Here.
We can classify the vitamins into two. One thing. What? Water soluble and insoluble in water. අපි ගන්න පුළුවන් solubility in water. So water soluble and insoluble in water. බෙදා ගන්න පුතේ මේ ලියා ගන්න. Water soluble and insoluble in water. Insoluble in water mean but it dissolve in fat. So we call it fat soluble. මේද ද්‍රාව්‍ය. මේදේ දියවෙන. So insoluble in water but we can call it fat soluble. හරිද නිතුජ? Okay පුතේ. Right. Sir, හරියක්. can you repeat it? මොකද පුතේ? සර් ඔව්. සර් අපිට දැන් අතන බෝඩි සොලියබල් කියලා දැන් අපිට විටමින්ස් විටමින්ස් දෙක මේ කියන්නේ මේ ජාති දෙක වෙන් කරලා ලියන්න කිව්වොත් මේ බෝඩි සොලියබල් and fat soluble කියලා ලිව්වොත් වැරද්දයිද නෑ? මොකද පුතේ? vitamins ජාති දෙක ලිව්වොත් ඔය දෙක ලියන්න. ඔව් ඒක තමයි insoluble in water නැතුව fat soluble කියලා ලිව්වොත් අවුලක් වෙන්නේ නෑනේ. එහෙම ලියන්න පුළුවන්. Soluble in water, soluble in fat. එහෙම කියන්න පුළුවන්. Thank you හරිද sir. පුතේ? බලමු. 37 පේන්නේ ඉන්නේ පුතේ ෂෙනුදී මොකද පුතේ? මට හේතුව දැම්මද? කලින් හිටියන හොඳට වීඩියෝ ඔන් කරගෙන. එසිත චාතුරියා මොකද නම චාතුරියා. Okay. Right බලමු. මට හේතුව දාලා තියෙන පුතේ වීඩියෝ ඔෆ් කරන් ඉන්න. මට දැම්මද කලින්? ඔබ හිතගන්න ටක් ගාලා චාතුරියා ලීව් වෙලා ඇවිල්ලා තියෙන්නේ. Right. දැන් ගොඩක් අය ලීව් සිග්නල් හදාගමු පුතේ කොහොම හරි. Right බලන්නකෝ. පේන්නේ. So what are the vitamins we had to write පුතේ? So there is only I think 6 no A B C D E. If නෑ A B C D E K. A B C D E K. So we can separate the fat soluble easily by what පුතේ? කොහොමද අපි ගන්නේ fat soluble එක මොනවද තියෙන්නේ? කියන්නේ what are the fat soluble? What the vitamin කඩේ? ඒ කියන්නේ vitamin කඩේ. Vitamin K A D E. vitamin කඩේ. කඩේ. තව දෙකයි තියෙන පුතේ ඕකේ නැති ඒවා ලියමු. ඔකේ නැතුව තියෙන්නේ ආයි A තියෙනවා B නෑ. B and C දැන් විටමින් කඩේ කියනවා. vitamin කඩේ කියලා මතක තියාගන්න fat soluble එක. දාගන්න පුතේ ටික. Okay පුතේ ෂෙනුදී right. Okay තෙනුජ ඉවනේ? Yes. Right. So these are the two main types of vitamins, water soluble and insoluble in water but soluble in fats. So we can call it fat soluble. The examples for fat soluble vitamins are vitamin KADE, vitamin KD, water soluble, vitamin BC. Right. Then put black pen subtopic, a subtopic. Right put uses of vitamins and their deficiency symptoms. Uses of අපි ඒකටත් අර වගේ ෂෝට් මේ නෝට් වගේම එකක් එකක් විදිහට තනියම හදන්න. ගහන්න ඕන. ලියන්න. Uses of vitamins and their deficiency symptoms.
uses of vitamins and their deficiency symptoms. Right. So vitamin A බලන්න පුතේ මොනවටද? Formation of visual pigments important in eye vision. You know about the eye well, no? So there's a lesson in grade 9. So eye pigments in the retina, right? So it's supporting to formation of visual eye pigments. So there are need some color, what would we call it, pigments, right? To absorb or identify the light, right? Then to keep skin healthy, and fair, right? Okay, then what are the deficiencies, right? Night blindness, okay? Blindness පේන්නේ කොහෙටද? රැට පේන්නේ අවුල් නැද්ද? කියන්නේ සර් රෑට පොඩ්ඩක් හරි එළියක් තිබ්බත් ඒත් පේන්නේ නැහැ. දැන් සාමාන්‍යයෙන් පොඩ්ඩක් එළියක් තියෙනකොට පේනවා. අන්න ඒක තමයි. දැන් කට්ටිය බලන්න මොකද්ද night blindness කියන්නේ? රැට කොහොමත් පේන්නේ නැහැ. හැබැයි මද ආලෝකයේදී පේනවනේ. මේ ලාවට තිබ්බාම මේකෙදි කියන්නේ ඒකට පේන ගතිය අඩුයි පුතේ. ඒ කියන්නේ යන්තම් එළිය තිබ්බට පේන්නේ නැහැ. night blindness කියන්නේ ඒකයි. Bit of patches in the eye. There are some patches in the eye, black color patches. Right. Dryness in skin. නිකන් පා කැලක මියුක හැදිලා වගේ. අන්න ඒ වගේ. Dryness in the skin. හැම වේලිලා පොතු යනවා. Blisters on knees and elbow. නේ? බිබිලි තියනවා පුතේ එහෙම. එහෙම වුණොත් අඩු වෙලා. Diseases associated with respiratory tract. හුස්ම හා සම්බන්ධ ගොඩක් ප්‍රශ්න තමයි. හරිද? ඊට පස්සේ vitamin B, maintenance of nerves, is supporting to maintain the nerves. To maintain a healthy skin, හැමත බලපානවා පුතේ කොහොමද vitamin? Formation of bone marrow, right? And maturation of red blood cells, antibody productions. When they got a formation of bone marrows mean like this, but you know about the bones, no? So, right? Chicken. So here inside it what? It is the bone marrow. මේ ඔයගොල්ලෝ bone එකක් කල්ලා බලන්න පුතේ. කන ගම. කටු කනයක් ඉන්නවනේ. දැකලා ඇති. That is so gross. What? Right. When කටු කන කාරණා. Yes. අපිටලේ මොලකට රහ වුණාට සර් චිකන් එකේ මේ කුකුලගේ එක කද්දී මොලකට රහක් තියා මොන රහක්වත් දෙන්නේ ඒක එහෙම නෑ. ඒක මේ තම්බල කරලා නිකන් කන්නේ. නිකන් කෑවොත් That is so gross. නෑනේ රතු පාටට. So disgusting. It is so gross and so disgusting, sir. right. ඉතින් Okay. නෑ මං කියන්නේ ඒක අපේ ගෙදර අය කල්ති මං දකින්න අය උනට මං ගන් කාලා වෙලා ඒක වෙන එහෙම රහක් එන්නේ උනට අපේ එක නිකන් මලකට රහක් එනවනේ ඇයි එයාලගේ අයත් නැත්ද ඉතින් පුතේ අපේ එක අපි කන්නේ නිකන්නේ තම්බල කනේ. මේක කන්නේ තම්බල කරලා රත් කරලා විනාඩි 10ක් 15ක්. එතකොට පුතේ ඔරිජිනල් ටේස්ට් එක නෑ. අමුයෙන් කාලා බලන්න ඉන්න ගමන්. This is more gross. Then you can feel the real taste. අමුයෙන් කෑවොත් ඒ පුතේ ඇත්තද නේ. තම්බලන් තියන්නේ. යා right. ඒ පුතේ ඊය ගන්න තැඹුවම හොඳ නිකන් කන්න බෑ. ඉතින් අම්මෙන් කන්න බෑනේ ඒ පුතේ සත්තු ගන්න. ඒ සත්තු මේ අපි. මිනිස්සුත් කනවා දැන් අමුයෙන්. right. එතකොට මේ තියෙන bone marrows, ඒ කියන්නේ bone marrows කියන්නේ ඒකයි. ඇට මිදුළු කියලා කියන්නේ. මේකේ තමයි පුතේ ඇතුලේ ඔක්කොම blood cells හැදෙන්නේ. red blood cells, white blood cells, platelets. හරිද සත්‍යහානි? okay. හරි සර්. Right. Then maturation of red blood cells will happen inside here. Then antibody production, it's supporting the antibody production. So there's a disease called beriberi, right? Beriberi. Then anemia, decrease in the red color of the blood because low concentration of red blood cells. Dryness in skin, change in the complexion. It means change in the color of the skin. Reduction පාටක් දෙන්නේ. පාට view වෙන අපිට අමුකන් කහ පාට ගතියක් වගේ පැනින් තැන
අන්න ඒ වගේ. Reduction in antibody production because it's supporting the production of antibody. So if then the symptom is reduction in antibody production. Right. සර් කහවණ හැදෙන්නේ විටමින් B අඩු වුණාමද නැන්නේ? ඒකනේ. ඒ වෙනම එකක් disease එකනේ. So vitamin C to keep skin healthy. Skin එකට පුතේ ඕන එකක් ලියන්න පුළුවන්. ඕන විටමින් එකක් බලපාන. හරිද නිහාරා? Okay. දැන් මේ සෙට ආවනේ. වෙන්දට හිටි සාලි පුටුවේනේ. නැද්ද? කොයිද ඉන්නේ? ඊයාලේ වෙනලා මොනවා පුතේ? නෑ අර බල්ල මං කතා කරනවා යන්නේ. එයා තමයි කොන්නේලා පුතේ මම දැම්ම කියන්නේ නැත්නම් පුතා මොනවා කියයි. Okay පුතේ. මොට්ට බෝල් එක කට්ටිය ඇවිල්ලාලු කාලේට. මේ කට්ටිය පෙන්වද? right බාන්න පුතේ. තෙහන්සා ඉන්නවද? මොන කාවද එලවන්නේ? පූසියක් පැනලාද මොකද්ද පුතේ පැන්නේ? වඳුරෙද්ද? ආ පුතේ. ආ තෙහන්සා. को वीडियो तो ऑफ कर लेकिन मेरी को विशाली पेनी को चैनल मिहिली पेनिन एमो पेनी को तेनुज अब्दुल्ला पुरे सद्यයක් වත් නැහැ where are you अब्दुल्ला ඔෆ් කරන්න එපා right channel දෙන්න දැම්ම මට හරිද තෙහන්සකෝ තෙනුජ right තෙහන්ස මොකද මයික් එක ඔන් වෙලා තිබ්බේ පුතේ මොකද උනේ ඔන් වෙලා තිබ්බේ කලින් මොකද උනේ අනේ නෑ උන් ඔෆ් කරලා තිබ්බේ මයික් එක. අපිට ඇහුණා ඒ ගාලා කවද එලවනවා ඒ කිව්වේ සර් කියන්න බෑ මං ඒ කිව්වේ නැහැ. නෑ මොකක් හරි කිව්වා අපිට ඇහුණා හොඳට ඇත්තටමද? ඔව් මං ඔෆ් කරේ අපි ගොඩක් කරා ආයි කියලා කිව්වේ. මයි කකුල හැපුවා බල්ලා ඇවිල්ලා මම ආයි කිව්වා. ආයේ මොකක් හරි ඇහුණා ආයි හරි ඒයි හරි මොකක් හරි වුණා එතකොට මම මයික් ඔෆ් කරලා තිබ්බේ. නෑ මම ඔෆ් කරේ මගදී right තා පොඩ්ඩේ මොනවා එනවද දන්නේ නැහැ ඒකනේ තා යාත්‍රාන්තර යනවා ඊට පස්සේ ඇයි ගිය සතියේ තෝක් වුණා පේපර් ක්ලාස් එක. ඒ කියන්නේ ඔෆ් ගන්න නැතුව ඉන්න තිබ්බ අපරායි right අපෝ කරයි. සර් ගම කනවනේ. අයියෝ හොඳ රාඩ සර් thank you. right so vitamin C බන් ඒක ස්කින් එකේ එනවා to form the enamel කියන්නේ පුතේ the outermost part of the teeth හරි මේ තියෙන teeth එකේ පුතේ දතේ තියෙන එළියෙම තියෙන කොටස so if we consider about the teeth like this මතේන පුතේ අපේ දතේ structure එක ඒකේ මේ එළියෙන් තියෙන part එක this is known as enamel right so then to synthesis collagen fibers a kind of fiber in our blood is supporting the synthesis of collagen fibers. So what happens if the vitamin C is low? Weakening of gum. Gum කියන්නේ විදුරි මස. දත් යට තියෙන පිටේ cross part විදුරි මස් දුර්වල වෙනවා. Internal bleeding. There are two bleeding types. External bleeding and internal bleeding. බාහිර රුධිර වහනය, අභ්‍යන්තර රුධිර වහනය පුතේ. So in our body, the blood should transfer through the blood vessels. If it is leaving from the blood vessels, that is known as internal bleeding. ඒ කියන්නේ ඒගොල්ලෝ මොනවද? ඉතින් අයින් වෙනවා පුතේ. blood vessels වලින් ලේ එළියට එනවා නම් ඒකට කියනවා internal bleeding කියලා කියනවා. මොකද අපේ ඇඟ ඇතුලේ ලේ තියෙන බව ඇත්ත. හැබැයි කලයක් පුරවල වගේ නෙමෙයි තියෙන්නේ. ඒ ඔක්කොම යන්නේ blood vessels ඇතුලේ. blood vessels වලින් හිටපු ගමන් එළියට එනවා නහර පුපුරලා. ඒක කියනවා internal bleeding කියලා. සමහර වෙලාවට මේ හැම ගාව වුණොත් internal bleeding අපිට පේනවා. මොකක් හරි ඔහම වැදිලා. වැද්දාම internal bleed වෙලා but we can see a patch. සැල්මක් කියලා කියන්නේ. ඒ මොනවද? ඒ blood තමයි තියෙන්නේ හැම යට. Excuse me sir. yes පුතේ. සර් මට ප්‍රශ්න දෙකක් තියෙනවා. ආන්න පුතේ. එක ගාමික වීක් වුණාම ඒක මේ එතකොට මොකද වෙන්නේ? කියන්නේ ගාමික වීක් වුණාම මොනවද වෙනවද? දත් හැලෙනවා පුතේ. දත් හැලෙනවා. එතකොට සර් අපි මේ ඒකට තල්ම කියන්නේ සර් එතකොට මොකක් හරි වැදිලා ඒක සද්දට වැදුනොත් ඒක ඇතුලෙන් බ්ලීඩ් වුණාම එළින් තල්ම හිටිනවා. ඔව්. ඇතුලෙන් බ්ලීඩ් වෙනවා පුතේ. හයියෙන් වැදුනොත් විතරක් නෙමෙයි. වැදුනොත් වෙන්නත් පුළුවන්. ඒකනේ පුතේ අර ડોක්ටර්ස්ලා ස්කෑන් කරලා බලන්නේ. මුකුත් එළියෙන් ගියාම මුකුත් පේන්න පෙනුමේ අවුලක් නැහැ. ඒ කියන්නේ තුවාල වෙලා මුකුත් නැහැ. හැබැයි ඇතුලේ මොනවා හරි ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන්. හරි. internal bleeding.
delays the recovery from diseases. මොනවද? ඔව් ලෙඩ සුව වෙන්න කල් ගත වෙනවා. ඒකනේ පුතේ ඔයගන්ට නේ ඕන ලෙඩකට බේත් ගත්තාම ගොඩක් වෙලාවට විටමින් C දෙනවා. බලන්න නැද්ද කි මුණ හැදලා ගියක් දෙනවා. ඇයි? because it delays the recovery නේ. ඒ කියන්නේ තියෙනවා කියන්නේ සක්ගාල recovery වෙනවා. ඔයගොල්ලෝ කන්නේ පුතේ අර ඇඹුල් රහ පෙත්තක් තියෙන්නේ. ඔයගොල්ලෝ දොඩම් රහ කියලා කියන්නේ. ඒ කියන්නේ වෙන ඒවා දාලක් තියෙනවා. හරිද? මොනවද? පෝෂණ ද්‍රව්‍ය මොනවද? රසකාරක දාපුවක් තියෙනවා. නැත්නම් නිකම්ම විටමින් C ගත්තොත් ඇඹුල් රහ. right. scurvy disease. තුවාල හැදෙන එකක් පුතේ. හැමේ තුවාල එනවා නිකම්ම. හරි scurvy. ඒ කියන්නේ හේතුවක් නැතුව අර තුවාල හැදෙන්නේ ඒකද? ඔය වගේ තමයි හේතුවක් නැතුව හැමෝම තුවාල එනවා. ඒ කියන්නේ විටමින් C අඩු වෙලා. ගොඩක්ම කටේ තමයි තුවාල එන්නේ. කටේ. තියෙන කැමරට හැම හරියනවද? C දැන් දැවිල්ල ගන්න සමහරක් වෙලාවට මේ අර ගෙඩි වගේ ඇවිල්ලා එහෙමද? කටේ පුතේ ස්කර්වි ඉන්න පෙන්නන්න පුතේ. බැලුවේ නෑ. ඉතින් මොකද්ද කියලා අර නේවි එකේ සර් අර මේ C එකට ගියාම සර් ගොඩාක් ලයිට් බොන්න කියනවා සර්. මොනවද පුතේ? ඇති වෙන්නේ. මොකේද? දැන් නේවි එකේ ඒ දවස්වල හිටපු නේවි එකද දැන් ගියාම සර් මාසයක් විතර ඉන්නවා නේද? විටමින් C නැතුව. ඔව්. කවිය හැදෙන්න පුළුවන්. ඊට පස්සේ වීක් වෙලා එතනින්ම මැරෙන්න පුළුවන්. ඒ නිසා ඒක තනින් දවස් ගොඩාක් ලයිට් බොනවා. ඒකත් ඇත්ත. මේ තියෙන පුතේ. කටවල තමයි තියෙන්නේ. ගානක් නෑ. කටේ තුවාල එනවා දත් හැලෙනවා because it weakening the gum. මේ තියෙන පුතේ මොකද වෙන්නේ කියලා ඔය තියෙන මේ හොඳට තියෙන මේ weakening of the gum. right. okay. දත් වල තුවාල දත් දුර්වල වෙනවා විදුලි මස් දිය වෙනවා. right. scurvy කිව්වේ ඒක තමයි. then vitamin D controls the absorption of calcium and phosphorus, the main ingredients in the bones. It controls the absorption of the again but phosphorus උයි ආයි vitamin D තියෙන්න ඕනේ. ඒකට support කරනවා. then rickets, this is name පුතේ. oh that is known as deforming of bones. අස්ථි විකෘති වෙනවා. rickets පුතේ. ඒ කියන්නේ rickets. ඔව්. ricket ගහන්න බෑ හරිද? ඇයි මේ? ඇද වෙලා. මේ මොකද? මේ තියෙන scurvy, weakening of gum. මේ තියෙන bit of spot. මේ තියෙන පුතේ අර කිව්වේ පාට වෙනස් වෙනවා change the complexion කියන්නේ මේ වගේ පාට. ආම යනවා වගේ සුදු කබර නෙමෙයි. තනින් තන. ඔව් එනවා යනවා සුදු කබර කියන්නේ හැමදාම අලුහම් මුට් එක ඒ වගේද? අලුහම් නෙමෙයි. අලුහම් ඊට වඩා ලා පාටයි. right. සර් පින්තූර මුලින්ම දැකබලවද මේ ඇහැ ඉදිවිලා කියනවා. ඇයි දෙමිලා? ඔවා මුලින්ම දැකීම. right. bit of spot. බලන්න පුතේ එතකොට vitamin E නෙමෙයි sorry vitamin E බලමු. growth of tissues and cells. growth of tissues and cells. right. එතකොට premature birth. ඒ කියන්නේ අඩු වයසෙන් ඉපදෙනවා. vitamin E අඩු. increased rate of breaking down of red blood cells. Normally red blood cells are breaking පුතේ but the rate of breaking down of red blood cells is increases. That is not good. හැමදාම වගේ. කොහොමද දන්නේ පුතේ? ඒ කියන්නේ සාමාන්‍ය දවස් 120කට වතාවක් වගේ තමයි ඒක රීසයිකල් වෙන්නේ පුතේ. ඊට කලින් වෙනවා. weakness in the cell division. සෛල අපි දන්නවා what is cell division පුතේ? Cell division is it producing new cells like this. One cell is turned into two cells. අපිට වෙනම පාඩමකුත් තියෙනවා පුතේ 10 cell division කියලා. And two cells are producing one by one it is all 4. Then again 1 into 2, 2 into 4, 4 into 8, 8 into 16, 32 and value. And this is known as cell division. So it weakening in cell division. This means vitamin E is supporting cell division. If it is not weakening in cell division. And weakness in reproduction. මේ cells divide වෙන එක අඩු වෙනවද? ඔව් අලුතෙන් හැදෙන එක අඩු වෙනවා පුතේ. ඒකම විටමින් E කියන්නේ විටමින් E තිබ්බොත් අලුතෙන් හැදෙන ගතිය වැඩි වෙනවා. හරිද? මං කිව්වා එදා අර සාමාන්‍ය cells වලින් තමයි මිනිහෙක් වයසට යනකොටත් cells the but production of new cells rate is decreasing. ඒතර විටමින් E තියෙනවා නම් චුට්ටක් අපිට rate එක වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ වයසට යන එක චුට්ටක් හරි පාලනය කරගන්න පුළුවන්. නැත්නම් වයසට ගියත් තරුණ පෙනුම රැක ගන්න පුළුවන් විටමින් E තියාගෙන. ඒකට හේතුව
අර කොණ්ඩවල ගාන ඒවා කොණ්ඩවල මොනවයි තියෙන තෙල් ගාන ඒවා මේවා වෙන ඒවා බොන ඒවා ඊට පස්සේ ඔය ගොඩක් ඒවල ඔය රූපලාවන්‍ය හා සම්බන්ධ ගොඩක් ඒවල විටමින් E තියෙනවම තමයි. Why? Because it increase in the cell division. So especially in skin. හරිද? ඒ නිසා ඔය විටමින් E ගන්නවද? විටමින් E ගන්න ඕනේ. හරිද? right. ගන්නවද? ඉතින් මම ගන්නවා දාන්නේ අපේ තරුණ පෙනුම තමයි තියෙන්නේ හරි. ඕකේ හරිද? අය ගන්න දෙයක් නැහැ. ඕකේ. උදේ රාත්‍රියේ සර් පෙට්ටි ගන්නවා අපේ අම්මා අහනවා. මොකල්ද? අපේ අම්මා අහනවා සර් මේ උදේ ගන්නවා රාත්‍රියේ ගන්නවා සර් පෙට්ටි ටික. රෑ තමයි ගොඩ එහෙම ගොඩක් එහෙම විශේෂයක් තියෙන විටමින් බොනකොට පුතේ උදේ බොන්නත් පුළුවන් රෑ බොන්නත් පුළුවන්. ඒක නැහැ. right. හැබැයි කාලේ ඉවර වෙලා තා බොන්න කියලා කියනවා. කාලේ ඉවර වෙලා බොන්න කියන්නේ. බොන්න පුතේ. හරිද චෙට්නි? ඕකේ. මං හිතුවේ තරුණ පාඩේ ඉන්නකොට ඊ ගන්න නැති කියලා. ඊ ගන්නවා. yes. සර් ඔය සර්ගේ තරුණ පාඩ ඔය තරුණ පෙනුම තියෙන මොකක්ද රහස? මොකද්ද පුතේ? සුට්ටක් කියන්නකෝ. මොනවද? තරුණ ප්‍රශ්න දවසේ ප්‍රශ්නේ. මොකද්ද පුතේ? සර් සර්ගේ තරුණ පෙනුම දැන් සර් කියන්නේ සර් තරුණ පෙනුම රැකගෙන ඉන්නවනේ ඒකට මොකද්ද රහසක් තියෙන්න බෑ ඕන කෙනෙක් කියන්නේ. බටර් ගණන් පුතේ මම දන්න විදියට. නෑ ගණන් නෑ. right කමන්නේ කමන්නේ. එහෙම මම තරුණ රැක ගන්න දෙයක් නෑ. තරුණයි නම් තරුණයි. මම වයස වගේ නේ කියන්නේ. right. ඒකට 30 ගණක් වෙනවා. 30 ගණන් නේ. නෑ මං හැම රහස විතරයි. මං කියව නෑ සර් තරුණ නෑ කියලා. මං කිව්වම තරුණ වෙලා ඉන්න ඒකට මොකද්ද තියෙන සිග්‍රට් එක? ගන්න පුතේ. එහෙම මුකුත් නෑ. නැද්ද නිකන් චූටි ගතියක් තියෙනවා සගේ. චූටි බවෙක් වගේ ඉන්න විදිහ. චූටි ගතිය කමන්නේ. අන්න සර් අපි අහුව ඒක ගැන සර්. හරි. මුකුත් නෑ පුතේ මුකුත් කරන්නේ නැතුව ඉන්නවා. ඒකට හරියනවා මම හිතන්නේ. මුකුත් විශේෂත්වයක් දක්වන්නේ නැහැ. එතකොට හොඳයි. වැඩි කේන්ති ගන්න නැති නිසා. ඔව් ඒක තමයි. සමීස සර් කේන්ති කියනවා සර් ලොකු ප්‍රශ්නයක් සර්. ලොකු ප්‍රශ්නයක් තියෙන ඕනේ කේන්තියන්. හරි. right. ඉතින් විටමින් E වල මං කිව්වේ ඔයගලන්ට දැන් ඔය ඕකේ විටමින් E ඔහොම එකක් හොයාගත්ත කෙනාටත් මොකද උනේ? ඒ අපි දන්න මොකක් හරියක් හොයාගත්තාම ඒගොල්ලන්ට යනවා අර වෙනම හම්බ වෙනවනේ. ඒකේ අයිතිය අපි කියන්නේ පේටන්ට් එක කියන. පේටන්ට් බලපත්‍රය හම්බ වෙනවා. ඒක හම්බුනහම ඒකෙන් මොනවා හරි ප්‍රොඩක්ෂන් එකක් කරනවා නම් පොඩි හරි ගාණක් යනවා. ඒක 100ට ගාණක්. දැන් විටමින් E හොයාගත්ත කෙනාගේ ඉතින් කොච්චර ප්‍රොඩක්ෂන්ස් තියෙනවද? ඔය මේ එක ක්‍රීම් වර්ග, ටැබ්ලට්ස් ඒවා ඉතින් හැම එකෙම එයාට යනවා පොඩි කමිෂන් එකක්. හොඳයි. මුකුත් හොයාගන්න දෙයක් නැහැ. නිකන් හිටියත් ඇති. ඒ වගේ කට්ටිය නිකන් ඉන්නේ තාම මොනවාරි හොයාගන්නවා. account එකට සල්ලි හම්බ වෙනවා. ඒ මොකද මේක ගොඩාක් popular උනේ because it reducing the rate of aging. වයසට යන රේට් එක අඩු කරනවා. නවත්තන්න බෑ. ඉතින් ගොඩක් අය තියෙන ප්‍රශ්නයන්නේ මොකද්ද? වයසට යන එක. නේ වයසට යන එක ගොඩ ප්‍රශ්නයක්. ඉතින් ඒකට සොලියුෂන් එකක්. මම කිව්වේ ඔයගලන්ට කලින් මොකද වයසට යන එක ප්‍රශ්නයක් තියෙන්නේ ගොඩාක් අයට සල්ලි තියෙන අයට. ගොඩාක් අසීමිත විදිහට සල්ලි තියෙන අයට. අනිත් අයට ඉතින් පුතේ එහෙම නැහැ. නෝමල් ඉන්නවා. ගොඩාක්ම ප්‍රශ්න තියෙන කට්ටිය කවද්ද මැරෙන්නේ කියලා බලාගෙන ඉන්නේ. හරිද? එහෙමත් ඉන්නවා. ඊට පස්සේ ප්‍රශ්නේ විශේෂත්වයක් නැති අය මැද කට්ටිය. ඉතින් මැරෙන දවසේ මැරෙනවා කියලා ඉන්නවා. සල්ලි තියන අය ඔයගොල්ලන්ට ලොකු අවුලක් තියෙනවා. ඇයි? සල්ලි ගොඩාක් තියෙනවා. ඉතින් හොඳයි ඒ මොන හරි හොඳ දෙයක් කරලා තමයි සල්ලි හම්බ කරලා තියෙන්නේ. හැබැයි සල්ලි වලට ආයුෂ ගන්න බෑනේ. ඒ නිසා ඒගොල්ලෝ try කරනවා පුතේ ගොඩාක් අය. මොකද්ද? අඩුම අවුරුද්දක් දෙකක් හරි තව ජීවත් වෙන්න පුළුවන්ද කියලා බලන්න. එතකොට ඉතින් මම කිව්වේ ඔයගොල්ලෝ try එකක් දෙන්න. ඔය වයසට යන එක පාලනය කරන්න පුළුවන් මොන හරි බේතක් හොයාගන්න. මැරෙන්නේ නැතුව ඉන්න නෙමෙයි අඩුම අවුරුදු 5ක් හරි තා පොඩ්ඩක් ඇද ගන්න පුළුවන්. නැත්තම් තරුණ පෙනුම රැක ගන්න. එම හොයලා පුතේ විකුණන්න. කොහොමද විකුණන්න තියෙන්නේ? ඔය හැම සල්ලිකාරයෙක්ටම කෝල් එකක් දීලා කියන්න මම මේක දෙන්නම් මට ඔයාගේ හරි හැබැයි. ඔයාගේ සල්ලි වලින් භාගයක් දෙන්න. මුලින්ම කියන්නවනේ ඉලෝන් මාස්ක්. ඉලෝන් මාස්ක්. හරිනේ. සල්ලි වලින් භාගයක් දෙන්න කියලා අන්න එහෙම එයාටයි හැමෝටම කියන්නේ. හැම සල්ලිකාරයෙක්ගේම භාගේ ඕගොල්ලෝ ගත්තාම මොකද වෙන්නේ? ඕගොල්ලෝ තමයි ලෝකේ ඉන්න ලොකුම සල්ලිකාරයෝ. ලොකුම සල්ලිකාරයෝ වෙන්නේ. කරනවා නම් වෙන්නේ. සර් මට ලොකු ආසාවක් තියෙනවා සර්. හොඳයි පුතේ. හොයාගමු බේතක්. I love to be multi-millionaire. නෑ සර්. බේතක් හොයාගන්න නෙමෙයි. එහෙනම් සර්ට කේන්ති ගහම සර් මුණ බලන්න. හරි පුතේ. හොඳයි. අසල බලමු.
right. මම කවදාවත් දැකලා නැහැ සර් කේන්ති යන අවුරුද්දක් තිස්සේ ක්ලාස් එකක ඉන්නේ. ඒකට කරන්න ඕනේ සර් හැම ළමයාම මේ දාන්න ඕන ගෲප් එකට මෙසේජ් එකක් ටෙක්නිකල් ඉෂුව හරි මොකක් හරි කියලා. ඊට පස්සේ කේන්ති යනවා. ඒ දවසක් බැන්නේ ඔයාලා මම වැඩක් කරනකොට පාඩම් හිටි බැන්නනේ. අර මත්තේ බැන්න. පාඩම් කරලා ඇවිල්ලා නැතිව හරි මම. බෑන්නේ නැහැ. නෑ Okay. මොකක් හරි බැන්න ක්ලාස්. ආගිය ක්ලාස් එකේ මම. කේන්ති යනවා පුතේ අම්මෝ. කේන්ති යන්නේ නැත්තේ නෑ. කේන්ති යන්නේ නැති අයට කේන්ති ගියාම තමයි හොඳටම කේන්ති යන්නේ හරි. ඒ හැමදාම කේන්ති යන්නේ නැහැ. දරුණව වෙන්නේ සර් කේන්ති යන්නේ නැති අයට ගියාම. හරි. බලමු. මේකත් හරි. Vitamin K to produce components needed for blood clotting. කෙලින්ම ඉතින් මෙයාගේ blood clotting එක තමයි පුතේ main function එක vitamin K. Delays blood clotting. blood clotting මම කලින් කිව්වා. ඒක තමයි මේ තියෙන්නේ. හරි තුවාලේ වෙලා මෙයා වෙන එක. right. ඔතනින් පාඩම ඉවරයි පුතේ. බලන්නකෝ. එතකොට අපිට අලුත් පාඩම පටන් ගන්න පුළුවන්. right. දැන් හොඳට අහගෙන ඉන්න. මේ පාඩමේ මේ තියෙන tables තුන. දැන් ලොකු table එකක් තව තියෙනවා නෑ. මේක. this is what මේ table එක නම් පුතේ පොඩි එකක්. හැබැයි but is also a table but specific properties of water and its contribution for the living organisms. Then next table is functions of human minerals and the deficiency. Functions of plant minerals and deficiency. Then functions of vitamins and deficiency. So 4 main tables you have to remember well. හරිද? Okay වතුර එක නම් පුතේ වෙනම කොහොමත් අහන එකක්. මේ plant minerals, animal human minerals, vitamin එකෙන් එකක් එනවා ගොඩක් වෙලාවට. එකකට වැඩි එන්න පුළුවන්. ඉතින් පාඩම් කරන් යන්න පුතේ මොකක්ද එන්නේ කියලා පාඩම් කරන්න බෑනේ පුතේනේ. සාත්තර කියන්න බෑනේ. ඒ නිසා මොකක්ද? ඔක්කොම බලාගෙන යන්න වෙනවා. එකක් මොකක් හරි අහයි. චුට්ටක් පාඩම් කියලා කියන්න එපා. ගොඩක් අයව ටේබල් එකේ නැවුවම කියන්නේ මොකද්ද? චුට්ටක් පාඩම්. ඒ විභාගයට අහනවා අනිත් චුට්ටේ. ඒක නෙවෙයි. ඊට විභාග වෙලාවට ඔයගලන්ට චුට්ටක් චූබරය දෙන්න. එහෙනම් එන්නේ ඉතින්. එහෙනම් වගු මම තරු පේනවා සර්. ඔව්. වගු පාඩම් දැවුවා මම දන්නා දැන් මම ඔක අහනවා ඉස්සර ඇව්ව ගමන් කියන්නේ චුට්ටක් ඇදෙනවා. ඔක්කොම බෑ චුට්ටක් පාඩම් කරා කියලා චුට්ටක් කරන්න එපා පුතේ එක්ක නොකර ඉන්න. ඇයි? චුට්ටක් නෑ සර් කරලා එතකොට කරන්න තියෙන්නේ අත උස්සලා ටීචර් චුට්ටයි පාඩම් කරලා පාඩම් කරු චුට්ට ලියන්න කියලා. හරිද? ඔය ඔක්කොම පාඩම් කරන්න පුතේ. කියන්නේ මෙහෙමයි 1 by 1 නෙමෙයි මෙහෙමයි. ගොඩක් වෙලාවට MCQ එකට ආවොත් පුතේ ඩිරෙක්ට්ලි මතක තියෙන්න ඕනේ නෑනේ. උත්තර හතරම තියෙනවනේ. එතකොට පාඩම් කරපු මතකෙන් හරි උත්තරේ මේක තමයි කියලා නිකන් යන්තම් හරි ෂුවර් කරලා ගහතේ. ඒකයි පාඩම් කරන්න එක කියන්නේ. ඩිරෙක්ට්ලි අහනවා අඩුයි කොහොමද පුතේ. යටින් ඉරි ගහන්න මේක හරිද වැරදිද කියලා අහනවා. අන්න ඒ වගේ. නිසා බය වෙන්න එපා. හරිද? right. එතන මේ ටික පාඩම් කරන්න පුතේ. මේ ටික පාඩම් කරලා මොනවා කරන්නද? ඔයගොල්ලෝ පළවෙනි පාඩම හොඳටම පුළුවන් වෙන්න ඕනේ. මම පළවෙනි පාඩම ඉවර කරා. හරි? ටිකක් වෙලා ගියා. මොකද බයෝ පාඩමක් ඩීටේල්ස් ගොඩක් අලුත් වචන මේ පළවෙනි පාඩමෙට කොහොමත් වෙලා යනවා පුතේ. මොකද ඉන්ස්ට්‍රක්ෂන් උත් එක්ක ක්ලාස් ඉන්ස්ට්‍රක්ෂන් උත් එක්ක හරි. right. බලන්න ඊට පස්සේ දැන් සමහර අයට ප්‍රශ්නයක් මේවා පාඩම් කරන්නේ ඇයි කියලා. මේවා chart එකෙන් මොනවට පාඩම් කරන්නද? ඔය ඉතින් පුතේ ඇත්තටම ඉතින් ජීවිතේට මේ වැදගත්කමක් නැහැනේ ලොකුවට. මේවා පාඩම් කරා කියලා නිකන් තනින් තනින් අවු තියෙන්නේ. ඉතින් මේකේ බලන්නේ මෙහෙමනේ. අර ඔයගොල්ලන්ගේ මොනවා හරි ජොබ් රෝල් එකකට තෝරනවා. දැන් මේකෙන් ජොබ් රෝල් එකක් තෝරන්න බෑනේ පුතේ O level පාස් වුණා කියලා. A level පාස් වුණා කියලාත් බෑ. එතකොට අර කැම්පස් එකේ නම් ආයි ජොබ් රෝල් එකක් තමයි පුතේ. ලෝ ෆැකල්ටි ගියොත් එහෙම ලෝයර් කෙනෙක්. හරිද? මෙඩිසින් ගියොත් ඉතින් ડોක්ටර් කෙනෙක්. එන්ජිනියරින් ෆැකල්ටි ගියොත් ඉංජිනේර් කෙනෙක්. O level ලිව්වා කියලා බෑනේ. ඒකට යන්න පුළුවන්. එතෙන්ද තීරණය වෙන්නේ නැහැ පුතේ. A level උත් එහෙමයි. කැම්පස් එකට එන්න සිලෙක්ට් වෙන්නත් ඕන. හරි. එතකොට ඒකෙදී ඔය ඉංජිනේර් ෆැකල්ටි හරි මොනවා හරි පුතේ මොනවා හරි කැම්පස් එකක් ප්‍රයිවට් හරි ගවර්න්මන්ට් හරි කොහෙවත් තාම ලෝකේ මොකද වෙන්නේ ඉන්න ළමයි ගානට සමාන ඉඩ තියෙන මොකක් නැද්ද ඉස්කෝල වගේ නෑ පුතේ ඉස්කෝල නැද ෂේපේ කොහේ හරි මොන හරි ඉස්කෝලයක් තියෙනවනේ හැබැයි ලං පිටරටත් එහෙමයි ගොඩක් වෙලාවට සමහර රටවල එහෙම නෑ පුතේ ඉස්කෝල වගේම කැම්පස් තියෙනවා හැබැයි ලංකාවේ නම් පුතේ ඒක පර්සන්ටේජ් එක ගොඩාක් අඩුයි ලක්ෂ ගාණක් ළමයි මොනවද මේ A level ලිව්වට කැම්පස් එකට තියෙන්නේ හරියම දහස් ගාණක්. දැන් ගොඩාක් අඩු පර්සන්ටේජ් එක. ඒ කියන්නේ අධික තරංගයක් තියෙනවා
අර චූටි කොටසට සිලෙක්ට් වෙන්නේ. ඊට පස්සේ අපේ නිදහස් අධ්‍යාපනයේ තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? ඒ සමහර ඔය දැන් මෙඩිසින් වගේ එකක් නොමිලේනේ දෙන්නේ. නොමිලේ දෙන්නේ. සතයක්වත් ගන්න නැහැ. ඒවා ඔයගොල්ලෝ දන්නවනේ. නිකන් කරපු අයත් ඇති අක්කලා අයියලා වෙනම සල්ලි දීලා කරොත් එහෙම අනිවාර්යෙන් කෝටිය පයින්නවා. කෝටිය වැඩි පුතේ. දැන් නම් කෝටි 3-4ක් යනවා. දැන් ලක්ෂ 300ක් 400ක් යනවා මෙඩිසින් ප්‍රයිවට් කරන්න. හරිද? ඉංජිනේරුත් එහෙමයි. කොහොමත් ලක්ෂ 50 60 කියන්න බෑ. ඒක කරන කෝස් එක අනුව ඩිපෙන්ඩ් වෙනවා. ඉතින් අර වගේ කෝස් එකකට පුතේ හැමෝම ගන්න බෑනේ. මේකක් තියෙනවා. මොකද එක එක්කෙනා දැස්ස එක එක ඒවට. එතකොට මේගොල්ලෝ බලනවා පුතේ. දැන් හිතන්නකො ડોක්ටර් කෙනෙක්ට දන්න චරිතෙනේ නැත්නම් තව ගොඩක් ජොබ් තියෙනවා. ડોක්ටර් කෙනෙක්ට ඔය බේත් වල නම් මෙහෙම මතක තියාගෙන ඉන්න බෑ පුතේ. දැන් බෑනේ. ඊට පස්සේ දැන් හදිස්සිය ඇක්සිඩන්ට් වෙලා එනවා ලෙඩෙක්. ඉන්ජෙක්ෂන් තියෙනවා හොස්පිටල් එකේ බර තොගයක්. ගානට නම කියන්න එපා මේක ගහන්න කියලා. ડોක්ටර්ට ඒ වෙලාවේ නම අමතකයි. පොත බල බල ඉන්නවා. මොකද වෙන්නේ? ලෙඩා මැරෙනවා. හරි. ඊට පස්සේ එයා ඒ වෙලාවට ටක් ගාලා වගේ සිම්ප්ටම්ස් ටික මතක තියෙන්නත් ඕනේ. ඇනලයිස් කරපුවාද ඩේට් වල නම් ටික මතක තියාගන්නත් ඕනේ. ඒක කියලා ටක් ගාලා එයා කියනවා මෙයාට මේ ඉන්ජෙක්ෂන් එක ගහන්න කියලා. ඒ ඩිසිෂන් එක වැරදුනොත් එහෙම. ඉතින් ඒ නිසා ඒක ඉතින් එහෙම මතක තියාගන්න පුළුවන්. ඒ කම්පියුටර් කොච්චර තිබ්බත්, මොබයිල් ෆෝන් කොච්චර තිබ්බත් මොකක්ද සර්ච් කර කර ඉන්න අමාරුයි. ඒක ඉතින් හියුමන් බ්‍රේන් එකට මොකක්වත් තාම ගහන්න බෑනේ පුතේ. AI තියෙනවා තමයි තාම හියුමන් බ්‍රේන් එකට ගහන්න බෑ. AI හදන්නේ මිනිස්සු. හරි. ඒ නිසා ඒක කොහොම කරත් මතක තියාගන්න ඕනේ. මේ සමහර අය ඉන්න පුතේ කොච්චර පාඩම් කරත් මතක හිටින්නේ නැහැ. හැබැයි එයාට ගණන් හදන්න පුළුවන්. ගණන් හදන්න පුළුවන් මතක හිටින්නේ නැහැ. නැත්තම් එයාට වෙන ටැලන්ට් එකක් තියෙනවා. චිත්‍ර හදින්න පුළුවන්. ඇත්ත ෆොටෝ එකක් ගෙවුවාගේ චිත්‍රයක් අඳිනවා. මේ පාඩම් කරන්න බෑ. ඉතින් අන්න ඒ වගේ පුතේ ඉතින් Tamanට ගැළපෙන දේ තෝරනවා. ඒතර ඒගොල්ලෝ බලන්නේ මේ ටික දෙනවා. මේවා දීලා මේවා පාඩම් කරන්න කියලා මොකද කරන්නේ? ඕලවල තියලා බලනවා. ඊට A level වලින් ආයි සිලෙක්ෂන් එකක් තියෙනවා. ඒකත් තියලා A level සිලබස් එකත් මෙඩිසින් සිලබස් එක නෙමෙයිනේ පුතේ හරි. නැත්නම් ඉංජිනේරින් සිලබස් එක නෙමෙයිනේ මැත්ස් වල තියෙන A level. ඊට පස්සේ බලනවා මේ සිලබස් එක කවර් කරන්න පුළුවන්ද මෙයාට. එහෙනම් මේක කවර් කරන්න පුළුවන් කියන්නේ මෙයාට මෙඩිසින් කවර් කරන්න පුළුවන් කියලා මෙඩිසින් වලට ගන්න. නැත්නම් කොහෙද සිලෙක්ෂන් එකක්? මූණ බලලා ගන්නවා. එහෙමද? අවල් ලස්සන මූණක් තියෙන හින්දා එන්න කියනවා. ගුටි කන මූණක් තියෙන හින්දා එන්න එපා කියනවා. එහෙම බෑනේ. ඇයිද ලස්සනම හිනාව? අලස්සනම හිනාවෙන් ඉඳ ගන්නවා. එහෙම බෑ. ඒ නිසා ඉතින් වෙන තෝරන්න ක්‍රමයක් එපා. ඉතින් තෝරන්න දෙන්නේ මේවා පුතේ. තරම් දෙයක් නැහැ. ඉතින් මේවා පාඩම් කරන්න ඊට පස්සේ ඕගොල්ලෝ යන ටාගට් එකට යන්න මොකක් හරි. මොනවා හරි එකක් හම්බ වෙනවා පුතේ. හැබැයි බේසික් එක තියාගන්න. ඒ කියන්නේ පුතේ ඉංජිනේර් වෙන කෙනත්, ડોක්ටර් වෙන කෙනත්, පයිලට් වෙන කෙනත්, ලෝ කරන ඕන කෙනෙක් පුතේ O level ලියනවනේ. A level ලියනවා. දැන් ඔයාලා අම්මා තාත්තා අපි ඇතුළු ඔක්කොමලා පුතේ දෙකම ලියුවානේ. ඒ නිසා මේ දෙක හොඳ රිසල්ට් එකක් ගන්න. ඊට පස්සේ තමයි බලන්නේ A level වලින් පස්සේ තමයි මොකක්ද ඇත්තටම ඕගොල්ලන් මොකට සූදානම් කරන්නේද? ඔය ඉස්කෝලේ යනදම ගැලවෙනවා. එතකොට පාසල් ළමයෙක් කියලා කියන්නේ නැහැ. ඒක කෙලින්ම ආයි ජොබ් රෝල් එකට පුරුදු කරනවා. ඔයා මෙයා වෙන්න මට පුළුවන් මේක කියලා කෝසස් කරලා එහෙම කරනවා. ඒ නිසා එතකල් මේ O level හොඳට පාස් වෙන්න පුතේ. හරිද? සමහරෙක් කල්පනා කරනවා මොකට මේවා පාඩම් කරනවද මන් දන්නේ නැහැ කියලා. ඉතින් මේ පාඩම් කරන්නේ ඕගොල්ලන් පුළුවන්ද කියලා බලන්න. හරි? ඊට පස්සේ දැන් මේ විටමිනුයි මිනරලොසි පුතේ ඕගොල්ලෝ පාඩම් කරානේ. මේකේ දැන් ඇත්තටම ඕගොල්ලෝ කන කෑමත් එක්ක මොකද වෙන්නේ? ඔය කෑම ගැන වෙනම වැඩසටහනක් මම කරන්නම්. ඉස්සෙල්ලම කරා. ආයි කරන්නම්. මේ ගොඩාක් ඒවා මොනවට හම්බෙන්නේ නැද්ද? ඇඟට හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒකනේ ගවර්න්මන්ට් එක තීරණය කළා මොකක් කරන්නේද? අර ලොකු ගාණක් යනවනේ පුතේ අර ටැබ්ලට්ස් දෙන්නේ. ඉස්කෝලේට දෙන්නේ. හරිද? ඒ නිසා ඕගොල්ලන්ට පුළුවන් නම් ටැබ්ලට්ස් බොන්න පුතේ. සමහර වෙලාවට මතක හිටින්නේ නැහැ කියන්නේ, නිදිමත එනවා කියන්නේ මේවා අඩු වෙලා. හරි? කනවනේ හොඳට. නෑ කෑවට පුතේ බඩ පිරෙන්නේ නිකන්නේ. ඇඟට ඕන පෝෂක පදාර්ථ ටික කන්නේ නෑනේ. ඉතින් ඒවා පුතේ වෙනම ඇනලයිස් කරලා මේවා කරලා මේ ටැබ්ලට්ස් හදලා තියෙනවා. ඉතින් මෙහෙම බලද්දි ටැබ්ලට්ස් ගොඩාක් බොන්න එපා. නෑ ඒක ඔක්කොම එකක් හදලා තියෙන්නේ මොකද කියන්නේ? මල්ටි විටමින්. විටමින් කිව්වට ඔක්කොම මිනරල්ස් තියෙනවා පුතේ. මේ පෙට්ටිය කරන් බලන්න ගහලා තියෙනවා මේ ඔක්කොම. මේ යකඩ තියෙනවා මේවා තියෙනවා විටමිනුත් තියෙනවා. අන්න ඒකක් බොන්න. හැබැයි ඒකෙත් පුතේ එක එක වයසට ගැලපෙන එක එක ඒවාත් තියෙනවා. පොඩ්ඩක් අර රෙකමන්ඩ් කරන එකක් හොඳ එකක් බොන්න පුතේ. විටමින්ස් වලත් මෙහෙමයි ඉතින්. මොනවද? ආටිෆිෂල් ඒවත් තියෙනවා. ආටිෆිෂල් කොට පුතේ මිනිස්සු හදපුවා. නැචරල් එකක් තියෙනවා. නැචරල් එක හොඳයි ඉතින්. ආටිෆිෂල් එක හොඳ නෑම නෙමෙයි හොඳයි. බෑ ස්වභාවික එකේ පුතේ පොඩි මේකක් තියෙනවානේ. ස්වභාවිකව ටිකක් ගණන් හැබැයි. හරිද? ඊට අමතරව ඉතින් විටමින්ස් වලත් ටිකක් ගාන අනුව වෙනස් වෙනවා. ක්වොලිටි එක. කොහොමද ඉතින් মালටි විටමින් එකක් බොන්න ඕගොල්ලෝ. සාමාන්‍යයෙන් දවසට පෙත්තක් බොන එක හොඳයි.
ඔක්කොම දාලා ඒක ඇඟට හොඳයි පුතේ. ඒ වගේ මේ එකක් දෙන්න මේ deficiency symptoms ඔක්කොම අඩු වෙලා යයි. හරි. alright. දැන් අපි ඉඩ තියන්න පුතේ exercise එකට. hurry up everyone. exercise ඉඩ තියන්න පුතේ. I think one side is enough because no need to write the questions. ලබන සතියේ මම බලනවා පුතේ. හරි අපි යමු දැන් ඊළඟ පාඩමට. right? වගු ටිකක් ගන්න ඇඳලා තව මේ එක්සර්සයිස් එක කරන්න කියලා අපිට විභාගේ පිළිවෙලට. මොකද පුතේ? තේරුන්නේ නැහැ පුතේ අය කියන්නේ? අවිද්‍ය මොකද? එක්ස කියන්නේ මේ වගු ටික ඔක්කොම ඇඳලා ඔව්. තව මේ එක්සර්සයිස් එක කරලා මට විභාගෙත් තියෙනවා. විභාගෙත් තියෙනවා. ඉවර නේද තාම? ඉස්සරහට එන්නේ නේ. අමන්නේ පුතේ විභාගෙන් ලියන්න. වගු ටිකක් නඳින්න. සෙට් කරන්න. බැයිද? අමන්නේ බාන විභාගෙ තියන පොඩ්ඩක් ඊට පස්සේ හරි කරන්න. right. ඔයාලට කරන් එන්නේ. හරිද පුතේ? හරි. බලන්නකෝ. සමහර අය ගිහිල්ලා සෙනූජ ඉන්නවා. සෙනූජ ඉන්නවා. අය ගිහිල්ලා. ජහාන් left. බලමු කම්මැලිකමට යන්න බෑ පුතේ මම බානවා ඔක්කොම ලීව් වෙච්ච කට්ටියව. හරි. බාසිත් අබ්දුල්ලා වදායි. හරි. මොකද කම්මැලිකමක් හිතුන ගමන් යනවා පුතේ. ඉන්නවනේ. මම පස්සේ අන්තිම රෙකෝඩින් එකම බලනවා කියලා පස්සේ බලන්නේ. එමේ යන්න එපා. ලයිව්ම ඉන්න. අපරාධනේ වෙලාව. යනවනම් මට කියලා යන්න. හරි. බලන්න පුතේ. විනාඩි 4ක වගේ පොඩි බ්‍රේක් එකක් දෙන්නම්. වතුර එකක් බීලා එන්න. කලින් බීපුවා දාලා එන්න. දැන් බීලා එන්න. හරි. සර් අග්ගාල එන්න ඕනේ. ඔව් පුතේ. සර් කියවනේ දර මොන බලලා මේ කැම්පස් එකට ගන්නයි ඉන්නවා කියලා. ඔව්. එහෙම වුණත් කියලා. ඔව්. එහෙම නැත්නම් සර් වණන් ගනිත් ඉස්සර මුලින්ම. එහෙමද? සර්ට ලස්සන හිනාවක් තියෙනවා. ඒ හින්දා ගන්නවා. ඒත් ආයි බටර් ගන්නවා ඉතින්. සර් 32 විතරයි නාමයේ තියෙන්නේ. 32ම තියෙනවා. සර් ඒක බලන්න. මොකද පුතේ? chat box සර් එක. ඒක අවුරුදු කුමාරයාට යන්න. මොකක් කියන්නේ? අවුරුදු කුමාරයාට ලස්සනම හිනාවට හම් වෙනවා. ප්ලේස් එක. ඔය පුතේ. සර්. අවුරුදු කුමාරයාට ලස්සන හිනාව තෝරන්නේ. try කරලා බලන්න සර් මේ දවස්වල යනවා හැමදැනම. එහෙමද? හොඳයි. ඉගෙන යනවා කියලා. අර සිරසේ හරහටන් දෙරනේ හරියට යන. ඔව් යන්න. අපිට සර් ටීවී එකේ බලලා දකින්න පුළුවන් එතකොට. හරි පුතේ හරි අපි බටර්. ඇප්ලිකේෂන් දාලා දෙන්න. බටර් ගෑවට කමන්නේ නැහැ වීඩියෝ ඔන් කරන් ඉන්න ඕනේ. හරි. ඔෆ් කරන්න වීඩියෝ හරි. අපි Okay. ඔක් කරන්නේ නැහැ. හරි වතුර එකක් බීලෙන් ගිහලා යන්න. බීලෙන්. වතුර සර් එකක් chat box එක දාන්න චුට්ටක්. chat box එක. තමයි chat box එකේදී. ඒ මොකද පුතේ ඒක අවුලක් නේ. හරි. වයස හංගන්නේ මොකද පුතේ වයස හංගන්නේ? වයස කියන්නේ මොකද? yes. සර් ඇත්තටම sorry සර් ඒකට හොඳේ. මොකද පුතේ? Sorry, ආ. ඇයි පුතේ මොකද වයසටද? වයස. ඒ සර්ගේ මම අර කලින් අහුවේ මට ඒක එන අවුල් ගියා ඊට පස්සේ. ඉතින් අවුල් යන්න එපා මොනවද අවුල් යන්නේ. සර් හරි ඔව් පුතේ. පුංචි සර් අපන් ටිප් එක මතකයිනේ. මොකද්ද මතකයි. ඔයා දාන්න ටිප් එක ඇප්ලිකේෂන්. මතකයි. හරි. සර් අපේ ට්‍රිප් එකයි පුංචි අපන් එක අමතක කරන්න ට්‍රිප් එපා. එක. ට්‍රිප් එකයි පුංචි අපන්න එකයි මතකයි. අවුලක් නැහැ. හරි. අපන්න එක පටන් ගන්න මොන දවසද? තාම ඒක ඩිසයිඩ් කරේ නෑ පුතේ පටන් ගන්නවා හැබැයි අනිවාර්යෙන්. අනිවාර්යෙන් පටන් ගන්න. ඔයගොල්ලන්ගේ ටර්ම් ටෙස්ට් අනම්මනම් ඔක්කොම ඉවර කරන. තව සෙට් එකකට මේ 20ද කොහෙද ආයෙත් තියෙනවනේ දැන් කට් එක ඉවරයි. තව සමහර අයගේ ආයෙ පටන් ගන්නවා 20. 20 හරි මේ කොහමද end of this month. හරි වතුර එකක් බොන්න පුතේ මාත් බීලා එන්න. වතුර එකක් බීලා එන්න හැමෝම.